ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරිකම නිසා ඔයා දුකටපත් වෙලා කල්පනා කර කර දුකෙන් ඉන්න කෙනෙක් නම් මෙන්න ඔයාට හොඳම අවස්ථාවක් තියෙනවා. හරියටම ඉංග්‍රීසි ඉගෙනගෙන හරියටම ඉංග්‍රීසි කතා කරන්න ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඔයාට කරන්න තියෙන්නේ හරිම සරල දෙයක්. මෙන්න මේ නම්බර් එක ඩයල් කරලා අපිට කෝල් එකක් දෙන්න. හැම දෙයක්ම අපිට එතෙන්දි කතා කරන්න පුළුවන්. වැඩි කතා බහ ඕනේ නැහැ. අද පාඩමට යමු. මොකද මේක ඉතාමත්ම වැදගත් පාඩමක්. මේ පාඩම ඔයා O level කළත් A level කළත් පාසල් යන්නේ නැති කෙනෙක් වුණත් රස්සාවක් කරන නොකරන ලංකාවේ හැමෝටම මේ පාඩම වැදගත්. ඒ තරම්ම වටින පාඩමක් තමයි prepositions. එහෙම නැත්නම් නිපාත කියලා කියන්නේ. මම පොඩි උදාහරණයකින් ඔයාට පැහැදිලි කරන්නම් ඇයි මේක මෙච්චර වැදගත් වෙන්නේ කියලා. බලන්න මේ සතා කවුද කියලා ඔයාගේ ළඟම යාළුවෙක් වෙන්න ඕනේ. මෙතන ඉන්නවා පූසෙක්. දැන් බලන්න මේ පූසා පෙට්ටිය ඇතුළට වෙලා ඉන්නවා. ඊට පස්සේ ඒ පූසා පෙට්ටිය යටට වෙලා ඉන්නවා. දැන් මෙයා පෙට්ටිය උඩින් එහෙම නැත්නම් පෙට්ටිය උඩින් පයින්නවා කියලා කියන්නත් පුළුවන්. ඒ වගේම දැන් මෙයා පෙට්ටිය උඩට වෙලා නිදාගෙන තමයි ඉන්නේ. දැන් මෙයා ඉන්නේ පෙට්ටිය ඉස්සරහා. ඒ වගේම දැන් කොහෙද මේ පූසා ඉන්නේ? දැන් මෙයා ඉන්නේ පෙට්ටිය පිටිපස්සට වෙලා. දැන් කොහෙද ඉන්නේ කියලා අහුවොත් එහෙම ඔයාට මොකද හිතෙන්නේ? දැන් ඉන්නේ මේ පූසා මේ පෙට්ටියට ආසන්නයෙන්. දැන් තියෙනවා බොක්ස් දෙකක්, පෙට්ටි දෙකක්. මේ පූසා ඉන්නේ මේ පෙට්ටි දෙක අතරේ. මම හුඟක් වෙලා ගත්තට මේ හැම දෙයක් ගැනම කියන්න ඔයාට අවශ්‍ය වෙනවා prepositions. එකම සිද්ධියේ විවිධ ආකාර ගැන කතා කරන්න ඔයාට ඉංග්‍රීසියෙන් නිපාත පද අවශ්‍ය වෙනවා. අන්න ඒක නිසා තමයි මම උදාහරණයෙන් පැහැදිලි කළේ කොච්චර මේ නිපාත පද එහෙම නැත්නම් prepositions වැදගත්ද කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම කරන නිපාත පද prepositions 100ක් කතා කරනවා. සමහර විට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය වෙන සේරම නිපාත පද ටිකත් මේ වීඩියෝ එකේ ඇතුළත් වෙන්න ඉඩ තියෙනවා. දැන් ඔයාලට තේරෙනවනේ කොච්චර වටින වීඩියෝ එකක්ද කියලා. ඒක නිසා මේ වීඩියෝ එක මගහැර ගන්න නම් එපා. එක දිගටම බලන්න. මොකද ඔයාලට මේක පාඩමක් විදියට අහගෙන ඉන්න පුළුවන්. තව පොඩි උදව්වක් කරනවා යන්න කලින් වීඩියෝ එකට ඔයාලට පුළුවන් නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒකට හේතුව තමයි ඔයා කමෙන්ට් එකක් දැම්මේ නැත්නම් මේ වීඩියෝ එක YouTube එකෙන් ගොඩක් අයට පබ්ලිෂ් කරන්නේ නැහැ. එහෙම වුණොත් එහෙම මේ වීඩියෝ එකේ අපේ මහන්සිය අපත යනවා. අපි කැමතියි මේ වීඩියෝ එක දහස් ගාණක් අය බලනවට. එහෙනම් try කරන්න කමෙන්ට් එකකුත් දාගෙන අපි යමු වීඩියෝ එක බලන්න. ඔයාට prepositions 100ක් විතර ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එක ඉවර වෙනකොට. Number 1 පළවෙනි preposition එක තමයි of. ඇයි අපි of කියන preposition එක භාවිතා කරන්නේ? හිතන්නකෝ යම් නිශ්චිත ප්‍රදේශයක් තියෙනවා. මෙතන තියෙන විදිහට තනකොළ තියෙන ප්‍රදේශයක් තියෙනවා. ඒකෙන් ඉවත තියෙන දෙයක් ගැන කියන්න අපිට පුළුවන් of කියන preposition එක භාවිතා කරන්න. මම මේ උදාහරණයක් විතරයි ගත්තේ. යම් කිසි තැනකින් එළියේ ඒකෙන් අහක තියනවා කියලා කියන්න අපිට of කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. keep off the grass. ඔයා දැකලා ඇති උද්‍යානයකට වගේ ගියාට පස්සේ තනකොළ වලින් නැත්නම් තනකොළ බාගන්න එපා කියලා තමයි මේ කියන්නේ. තනකොළ වලින් අහකට වෙලා ඇවිදින්න වගේ තේරුමක් තමයි මේකෙන් කියන්නේ. ඉතින් off කියන එකෙන් ඔයාලට දැන් තේරෙනවනේ කියවෙන්නේ ඉවත කියන එක. keep off the grass තනකොළ වලින් අහකට වෙන්න. තවත් උදාහරණයක් තියෙනවා. take your hands off the table. මේසෙන් ඔයාගේ අත් අහකට ගන්න. අහකට ගන්න කියලා කියන්න of භාවිතා වෙනවා මෙතන. number 2 දෙවනි preposition එක තමයි over කියලා කියන්නේ. මොකක්ද over කියන preposition එකේ තේරුම සහ භාවිතා කරන විදිහ? හිතන්නකො යම් කිසි දෙයකට ඉහලින් උඩින් යනවා කියලා කියන්නේ. දැන් මෙතන බලන්නකො වැටක් තියෙනවා. මේ වැට උඩින් මේ අශ්වයා හරි බූරුවා හරි පයින්නවා. ඉතින් මේ වැට උඩින්නේ පයින්නේ. ඒ වැට උඩින් පයින්නවා කියලා කියන්න over භාවිතා කරනවා. බලමු උදාහරණ. look it may jump over the fence. කලින් උදාහරණ වගේම තමයි. බලන්න ඌ වැටට උඩින් පයින්න ඉඩ තියෙනවා. look it may jump over the fence. මේ වැටට ඉහලින් කියන්න තමයි over භාවිතා වෙලා තියෙන්නේ. I saw smoke over
trees. smoke කියන්නේ දුමකට. මං ගස්වලට ඉහලින් දුමක් තියනවා දැක්ක මේ ගස්වලට ඉහලින් කියන තමයි ඇත්තටම මෙතනදී over කියන preposition එක භාවිතා කරලා තියෙන්නේ. ඒ වගේම over කියන preposition එකේ තවත් තේරුමක් තියෙනවා. මොකක්ද ඒ තේරුම කියලා අපි දැන් බලමු. හිතන්නකො මොකක් හරි සංඛ්‍යාවක් ගානක් තියෙනවා ඒකට වඩා වැඩියෙන් කියලා පෙන්වන්නත් අපිට ඕව භාවිතා කරන්න පුළුවන්. බලන්න මෙතෙන්ද 100ට වැඩිය 500ට වැඩි 800ට වැඩි 1000ට වැඩි ඒ වගේ කියලා කියන්නත් අපිට ඕව භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. I value it over money. මේක කියන්නේ මුදල් වලට වඩා වටිනාකමක් මං ඒකට ලබා දෙනවා කියලා. මුදල් වලට වඩා කියලා කියන තමයි මෙතන ඕව භාවිතා වෙලා තියෙන්නේ. I value it over money. It will cost over 1000 rupees. ඒක රුපියල් 1000කටත් වඩා වියදම් යන දෙයක්. මේ 1000කට වඩා යනවා කියන්න තමයි over පාවිච්චි වෙන්නේ. over 1000 rupees පාවිච්චි වෙන්නේ මෙතෙන්දී. number 4 හතරවෙනි preposition එක තමයි via. via නෙමෙයි via. මේක ශබ්ද කරන්නේ ඒ විදිහට. මොකක්ද මේකේ තේරුම? හිතන්නකො මෙතන ළමෙක් ගෙදර යනවා. ඒ ළමයා ගෙදර යන්නේ මෙන්න මේ පාර හරහා කියන තමයි මෙතෙන්දී අපිට via භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. ඇත්තට මේකේ තේරුම තමයි කවුරු හරි කෙනෙක් එහෙම නැත්නම් මොකක් හරි දෙයක් මොන හරි ස්ථානයකට යම්කිසි ස්ථානයකට යනකොට දෙයක් හරහා මේ පාර හරහා මේක හරහා ආවා කියන්න අපිට via භාවිතා කරන්න පුළුවන්. I'll tell her via my friends. මං යාළුවෙක්ට මං එයාට මගේ යාළුවෙක් කරහා ඒක කියන්නම්. යාළුවෙක් කරහා කියන්න තමයි via my friends භාවිතා කරලා තියෙන්නේ. He went home via a shortcut. එයා ගෙදර ගියේ shortcut එකකින්. shortcut එක කියලා කියන්නේ කෙටි පාරකටනේ. ඉතින් shortcut එකකින් කියන්න via භාවිතා කරලා තියෙනවා. number 5 පස්වෙනි preposition එක තමයි up. up කියන preposition එකත් ගොඩක් ජනප්‍රියයි. අපි බලමු මේක එක තේරුමක් මොකක්ද කියලා. හිතන්නකො ඉහළට ගමන් කරනවා ඉහළ මට්ටමකට නැත්නම් ඉහළ තැනක් ගැන අපිට කතා කරන්න up භාවිතා කරන්න පුළුවන්. බලන්නකො ඉනිමගක් දිගේ ඉහළට යන වගේ කතාවක් එක්ක ඔයාලට මේක මතක තියාගන්න පුළුවන්. අපි බලමු උදාහරණ. Something is up the tree. ගහ උඩ මොනවා හරි තියෙනවා. පොඩ්ඩක් බලන්න. ගහ උඩ මොනවා හරි තියෙනවා. Something is up the tree. මෙතන up the tree කියලා කියන්නේ ගහ උඩ කියලා කියන්න. I ran up the stairs. මම පඩිපෙළ දිගේ ඉහළට නැග්ගා. ran up ඉහළට කියන්න භාවිතා කරනවා. number 6 up to. අපි බලමු up to කියන preposition එක භාවිතා වෙන්නේ ඇයි කියලා. හිතන්නකො මෙතන සංඛ්‍යා ටිකක් තියෙනවා. පහළ අගයක ඉඳන් ඉහළ අගයකට කිසියම් සීමාවක් දක්වා. මෙතන අනුව නම් 100 දක්වා කියලා කියන්න අපිට up to භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. He counted up to 50. count කරනවා කියලා කියන්නේ ගණන් කරනවටනේ. He counted කියලා කියන්නේ යා ගණන් කළා 50 වෙනකන්. He counted up to 50. worked up to the last minute. අන්තිම මිනිත්තුව දක්වා වැඩ කළා කියන එක තමයි මේ කියන්නේ worked up to the last minute. number 7 out of. මොකක්ද මේ out of කියන preposition එකේ තේරුම කියලා අපි දැන් බලමු. හිතන්නකො යම්කිසි දෙයක් ඇතුලෙන් එළියට එනවා නම් එළියට ගන්නවා නම් out of කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බෑග් එකකින් දෙයක් එළියට ගන්නවා වගේ තේරුමක් ඔයාට ඔලුවට දාගන්න පුළුවන්. අපි බලමු උදාහරණ. He quickly ran out of the room. සමහරව එක පාරටම කාමරෙන් එළියට දුවගෙන එන්නේ. එහෙම එකක් තමයි මේ. එයා ඉක්මනට කාමරෙන් එළියට ආවා. He quickly ran out of the room. An apple rolled out of the bag. බෑග් එකේ ඇපල් ගෙඩියක් තියෙනවා. ඒ බෑග් එකේ තියෙන ඇපල් ගෙඩිය බෑග්ගෙන් එළියට රෝල් වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් out of කියලා කියන්නේ මෙතෙන්දී බෑග් එකෙන් එළියට ආපු නිසා. An apple rolled out of the bag. තවත් තේරුමක් තියෙනවා out of කියන preposition එකේ. ඒ තේරුම මොකක්ද කියලා අපි දැන් බලමු. යම් නිශ්චිත ප්‍රමාණයකින් එක කොටසක් ගැන කතා කරනකොටත් අපිට out of ගැන අපිට out of අවශ්‍ය වෙනවා. හිතන්න මෙතන chocolate තියෙනවා. මේ chocolate එකෙන් පොඩි කෑලි දෙකක් අපි වෙන් කරගන්නවා. මේ වෙන් කර ගැනීමට අපිට out of භාවිතා කරලා කියන්න පුළුවන්. බලමු උදාහරණ. 9 out of 10 people.
මිනිස්සු 10කගෙන් 9ක් කියන එක අපිට මේ out of වලින් කියන්න පුළුවන් මේ ලොකු සංඛ්‍යාවකින් වෙන් කරගත් කොටසකට 9 out of 10 people. No one got 20 out of 20. කවුරුත් 20න් 20ම ගත්තේ නැහැ. ලකුණු ගැන කියන්නත් පුළුවන් පේපර් එක ලකුණු 20යි නම් 20න් 20ම කවුරුත් ගත්තේ නැහැ කියලා කියන්න මේක ගන්න පුළුවන්. No one got 20 out of 20. Number 9 till. till කියන preposition එක අහලා ඇති අනිවාර්යයෙන්ම. ඇයි till කියන preposition එක භාවිතා කරන්නේ? යම් කිසි නිශ්චිත කාලයක් දක්වා හිතන්නකො මෙතන වෙලාවක් තියෙනවා 6 7 8 9 ඒ වගේම 12 වෙනකම් මෙයා මේ වැඩේ කරනවා කියලා හිතන්නකො මේ 12 දක්වා කියලා කියන්න ඇත්තටම අපිට මේ till කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ වලින්ම. I was working till now. මම මේ වෙනකම්ම වැඩ කළා. ඒ කියන්නේ මේ දක්වාම වැඩ කරමින් තමයි හිටියේ කියන්න මේ till භාවිතා කරන්න පුළුවන්. I was working till now. But he didn't come till Monday. ඒත් එයා සඳුදා වෙනකන් නම් ආවේ නැහැ. ඒ කියන්නේ සඳුදා වෙනකන් එයා පැමිණිලා නැහැ වැඩට වෙන්න පුළුවන්. කොහෙට රෙන්ටුවා මේ till Monday කියලා කියන්නේ සඳුදා වෙනතුරු කියන එක. But he didn't come till Monday. We waited till 6:30 for you. අපි ඔයා එනකන් 6:30 වෙනකන් බලාගෙන හිටියේ නැත්තම් අපි 6:30 වෙනකන් ඔයා එනකන් හිටියා. එතකොට මේ till කියන්නේ 6:30 වෙනතුරු කියන එක. We waited till 6:30 for you. Number 10 10වෙනි preposition එක තමයි on to. අපි බලමු on to කියන preposition එක භාවිතා කරන්නේ ඇයි කියලා. හිතන්නකො යම්කිසි මතු පිටක් තියෙනවා ඒ මතු පිටට නැත්නම් ඒ මතට මෙතන පාපිස්සක් තියෙනවා පාපිස්ස මතට අපි ගමන් කරනවා නම් අපිට on to කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. It jumped onto the roof. මේ සතෙක් පැන්න එකක් ගැන කියන්නේ ඌ වහලේ උඩට පැන්න. පූසෙක් වහලේ උඩට පැන්න වගේ ගන්න පුළුවන්. ඉතින් jump onto the roof කියලා කියන්නේ වහලේ මතට වහලට පැන්න කියන එක. It jumped onto the roof. He told me to get onto the table. එයා මට මේසේ උඩට ගොඩ වෙන්න කිව්වා. onto the table කියලා කියන්නේ මේසේ මතට කියන එක. He told me to get onto the table. Number 11 with. with කියන preposition එකත් ගොඩාක් තැන්වල භාවිතා වෙනවා. තේරුම් කිහිපයක් තියෙනවා අපි බලමු. යම් කිසි දෙයක් එහෙම නැත්නම් පුද්ගලයෙක් සමග ඉන්නවා කියලා කියන්න with කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. මෙහෙම කිව්වට වට තේරෙන එකක් නෑ. අපි උදාහරණ වලින් බලමු. Leave it with me. ඒක මට තියලා යන්න නැත්නම් ඒක මට පොඩ්ඩක් තියලා යන්න. හිතන්න මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්, කෑමක් වෙන්න පුළුවන්. ඒක මටත් එක්ක තියලා යන්න කියන්න පුළුවන්. Leave it with me. You are safe with us. ඔයා අපිත් එක්ක ඉන්නවා නම් ඔයා ආරක්ෂිතයි. ඉතින් අපිත් එක්ක ඉන්නකොට ආරක්ෂිතයි අපිත් එක්ක කියලා කියන්න මෙතන with පාවිච්චි වෙලා තියෙනවා. You are safe with us. ඔයා අපිත් එක්ක ආරක්ෂිතයි. Number 12 මේකත් with කියන preposition එකම තමයි තවත් තේරුමක් තියෙනවා. අපි බලමු මොකක්ද ඒ තේරුම කියලා. මොනවා හරි ආයුධයක් කිසියම් ආයුධයක් භාවිතා කරමින් මොනවා හරි දෙයක් කරනවා කියලා කියන්න අපිට with පාවිච්චි කරන්න පුළුවන්. මෙතන බලන්න පිහියකින් දෙහි ගෙඩියක් කපනවා. ඉතින් ඒ වගේ තැනකදී පිහියකින් කපනවා කියලා කියන්න අපිට with පාවිච්චි කරන්න පුළුවන්. He cut it with knife. එයා ඒක පිහියකින් තමයි ඇත්තටම කැපුවේ. එයා ඒක පිහියකින් කැපුවා කියන්න he cut it with a knife පාවිච්චි කරන්න පුළුවන්. Join these two with this glue. glue කියන්නේ ගම් වලටනේ. මෙන්න මේ කෑලි දෙක කොටස් දෙක ගම් වලින් නැත්නම් ගම් ගාලා අලවලා සම්බන්ධ කරන්න කියන එක තමයි මේ කියන්නේ. Join these two with this glue. Number 13 into. ඇයි මේ into කියන preposition එක භාවිතා කරන්නේ? අපි දැන් බලමු. මෙතන තියෙනවා වීදුරුවක්. ඒ වීදුරුවට වතුර වක් කරනවා. යම් කිසි දෙයක් තව දෙයක් ඇතුළට දානවා කියලා කියන්න into කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බෝතලේ වතුර වීදුරුව ඇතුළට දානවා. ඉතින් මේ වගේ සිද්ධියකදී into කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ.
please come into the house. come into කියලා කියන්නේ කරුණා කරලා ගේ ඇතුළට එන්න. ඉතින් ගේ ඇතුළට කියලා කියන්න අපිට into භාවිතා කරන්න පුළුවන්. please come into the house. pour the water into this cup. මේ කප් එකට වතුර ටිකක් වක් කරන්න. මේ කප් එකට කියන්න into භාවිතා වෙනවා. pour water into this cup. Number 14. ඒ වගේම තවත් තේරුමක් තියෙනවා මේ into කියන preposition එක. අපි බලමු ඊළඟ තේරුම මොකක්ද කියලා. යම් කිසි දෙයක් තවත් දෙයක් බවට පරිවර්තනය කරනවා. මෙතන තියෙනවා කැරට් අල. ඊට පස්සේ කැරට් කෑල්ලි බවට පරිවර්තනය කරනවා. එතකොටත් අපිට පුළුවන් into කියන preposition එක භාවිතා කරන්න. chop this into small cubes. මේවා කුඩා කොටු වලට පොඩි cubes වලට කපන්න. chop this into small cubes. This book has been translated into 9 languages. සමහර පොත් විශාල භාෂා ප්‍රමාණයකට පරිවර්තනය කරලා තියෙනවා. ඉතින් එකක් තව දෙයක් බවට හැරවෙනකොට අපි into පාවිච්චි කරනවා කියලා කිව්වනේ. ඉතින් මේ පොත භාෂා වලට පරිවර්තනය වෙලා කියලා කියන්න ඇත්තටම into භාවිතා කරන්න පුළුවන්. This book has been translated into 9 languages. Number 15. down. down කියන preposition එකයි භාවිතා වෙන්නේ කියලා අපි දැන් බලමු. යම් කිසි උස් තැනක ඉඳලා පහළට ගමන් කරනවා නැත්නම් පහළ තියනවා කියලා කියන්න අපිට down පාවිච්චි කරන්න පුළුවන්. බලන්නකෝ මිනිස්සෙක් තරප්පු පෙළක් දිගේ නැත්නම් පඩි පෙළක් දිගේ පල්ලෙහාට ගමන් කරනවා. ඉතින් down කියන preposition එක භාවිතා කරලා අපිට වාක්‍යයක් කියන්න පුළුවන්. බලමු උදාහරණ. We are going down a mountain. අපි කන්ද පල්ලෙහාට යනවා. We are going down කියන්නේ කන්දේ පල්ලෙහාට ගමන් කරමින් ඉන්නවා කියන එක. We are going down a mountain. අපි කන්දකින් පල්ලෙහාට ගමන් කරනවා. A man came down the stairs. මනුස්සයෙක් පඩි පෙළෙන් පල්ලෙහාට බැහැගෙන ආවා. පල්ලෙහාට කියන තමයි down පාවිච්චි වෙන්නේ. A man came down the stairs. Number 16. 16 වෙනි preposition එකටත් අපිට පාවිච්චි කරන්න තියෙන down කියන වචනේ. මොකද තවත් තේරුමක් තියෙනවා down කියන preposition එකේ. අපි බලමු. මෙතන කාර් එකක් තියෙනවා. ඒ වගේම මාර්ගයකුත් තියෙනවා. වාට පේනවා ඇති. මේ කාර් එක මේ මාර්ගය දිගේ ගමන් කරනවා. යමක් දිගේ ගමන් කරනවා කියලා කියන්නත් down කියන preposition එක භාවිතා වෙනවා. දැන් වාට තේරෙනවා ඇති නේද? එක preposition එකක් විවිධ ආකාර වලින් භාවිතා වෙනවා කියලා. අපි බලමු උදාහරණ වලින්. We drove down the highway. අපි highway එක දිගේ තමයි එළවගෙන ගියේ. We drove down the highway. They sailed the boat down the river. එයාලා ගඟ දිගේ බෝට්ටුව පැදගෙන ගියා. sail කියලා කියන්නේ යාත්‍රා කරනවනේ. They sailed the boat down the river. Number 17. for. for කියන preposition එක භාවිතා කරන්නේ ඇයි කියලා අපි දැන් බලමු. මේ රූපයෙන් මොකක්ද තියෙන්නේ? යම් කිසි කාල පරිච්ඡේදයක් නේද තියෙන්නේ. අවුරුදු 4ක විතර කාලෙක ඉඳන් මෙහා පුහුණු වීම කරනවා. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් නේද? ඇයි අපි for කියන preposition එක භාවිතා කරන්න කියලා. යම් කිසි ක්‍රියාවක් කරන්නේ කොච්චර කාලයක් දක්වාද කොච්චර දුරක්ද කියලා කියන්න අපිට පුළුවන් for කියන preposition එක භාවිතා කරන්න. අපි බලමු උදාහරණ. We walked for miles. අපි සැතපුම් ගානක් ඇවිදගෙන ආවා. We walked for miles. She's out of the office for a few days. එයා දවස් කීපයකට ඔෆිස් එකෙන් එළියේ ඉන්න ඔෆිස් එන්නේ නැහැ. ඉතින් for a few days කියලා කියන්නේ මේ යම්කිසි කාලයක් දවස් කිහිපයක් කියන්න තමයි මෙතන for භාවිතා වෙන්නේ. I haven't played tennis for years. මං අවුරුදු ගානකින් tennis සෙල්ලම් කරලා නැහැ. I haven't played tennis for years. Number 18. 18 වලට තියෙන preposition එක for කියන preposition එකම තමයි. තවත් තේරුම් තියෙන නිසා අපි බලමු මොනවද තියෙන ඊළඟ තේරුම් කියලා. තවත් කෙනෙක් වෙනුවෙන් ඒ වගේම සඳහා කියලා කියන්න අපිට for භාවිතා කරන්න පුළුවන්. බලන්න මේ රූපේ එක්කෙනෙක් තව කෙනෙක් වෙනුවෙන් තෑග්ගක් ලබා දෙනවා. අන්න ඒ වගේ තැනකදී අපිට for කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. ප්‍රශ්නයක් අහනවා. What do you have for me?
ඔයා ළඟ මං වෙනුවෙන් මොනවද තියෙන්නේ නැත්නම් කෑමක් ගැන මේ අහනවා වෙන්නත් පුළුවන්. මට දෙන්න ඔයා ගාව මොනවද තියෙන්නේ? What do you have for me? It's for you. තෑග්ගක් ගෙනල්ලා කියනවා මේක ඔයාට කියලා. It's for you. ඒක ඔයාටයි. There's a message for you. ඔයාට message එකක් තියෙන ඔයා වෙනුවෙන් කියනවා වගේ ෆෝන් එකට message එකක් ඇවිල්ලා හරි ඔයාට කියන්න පණිවිඩයක් තියෙනවා හරි කියලා ගන්න පුළුවන්. There's a message for you. Number 19. 19 වෙනි preposition එක තමයි outside කියලා කියන්නේ. බලමු outside කියන වචනේ තේරුම සහ භාවිතා කරන්නේ කොහොමද කියලා. මෙතන බල්ලෙක් ඉන්නවා. බල්ලෙක් ඉන්න කූඩුවකුත් තියෙනවා. එයා ඉන්නේ හැබැයි මේ කූඩුවෙන් එළියේ. ඉතින් මෙහෙම දෙයක් ගැන කතා කරන්න අපිට පුළුවන් මේ preposition එක outside කියන preposition එක භාවිතා කරන්න. She had sent him outside the classroom. ඇය ඔහුව පන්තියෙන් එළියට දැම්ම. ඒ කියන්නේ ටීචර් පන්තියෙන් ඒ ළමයාව එළියට දැම්ම වගේ ගන්න පුළුවන්. එළියට දැම්ම කියලා කියන්න තමයි මේ outside භාවිතා වෙන්නේ. She had sent him outside the classroom. එයා ඔහුව පන්තියෙන් එළියට දැම්මා. I'll meet you outside the cafe. මං ඔයාව කැෆේ එකෙන් එළියේදී හම්බ වෙනවා. ඉතින් කැෆේ එකෙන් එළිය කියන්න තමයි outside the cafe කියලා මෙතන තියෙන්නේ. I'll meet you outside the cafe. Number 20. Until. ඇයි මේ until කියන preposition එක භාවිතා කරන්න විශේෂ හේතුවක් තියෙනවා. මම ඔයාලට ඒ ගැන දැන් කියන්නම්. මේ රූපය දිහා හොඳින් බලන්න. මෙතන මිනිස්සෙක් ඉන්න උදෑසන කාලයක් දවල් කාලයක් තමයි එක පැත්තකින් තියෙන්නේ. ඊට පස්සේ එයා රාත්‍රී කාලය දක්වා ගමනක් යනවා වෙන්න පුළුවන්, වැඩක් කරනවා වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කාල පරාස දෙකක් අතර ඊළඟ කාල පරාසය දක්වා රැ වෙනකන් කියලා කියන්න වගේ අපිට පුළුවන් until කියන preposition එක භාවිතා කරන යම්කිසි කාලයක් දක්වා කියලා කියන්න. අපි බලමු උදාහරණ. It won't change until end of this year. මේ අවුරුද්ද ඉවර වෙනකන් ඒක වෙනස් වෙන එකක් නෑ. මේ අවුරුද්ද ඉවර වෙන තුරු කියලා කියන තමයි until භාවිතා වෙන්නේ. It won't change until end of this year. He waited until 6. එයා 6 වෙනකන් බලන් හිටියා. He waited until 6. Number 21. Per. ඇයි per කියන preposition එක භාවිතා කරන්නේ? මෙන්න මේ වගේ උදාහරණ ඔයා දැකලා තියෙනවද? පැයට 100යි, දවසට රුපියල් 1000යි, සතියට දෙපාරයි, අවුරුද්දකට 2යි. ඉතින් මේ වගේ යම්කිසි දෙයක් තවත් දෙයකට අනුපාතයක් කියලා පෙන්වන්න මේ per කියන preposition එක භාවිතා වෙනවා. තේරුණේ නෑ නේද? අපි බලමු උදාහරණ වලින්ම. They paid me 5000 rupees per week. එයාලා මට සතියකට රුපියල් 5000 ගානේ ගෙව්වා. මේ 5000 ගානේ කියලා කියන්න තමයි මෙතන per භාවිතා වෙන්නේ. සතියකට 5000යි. අන්නේ තේරුම ගන්න මේ per week භාවිතා කරනවා මෙතෙන්දී. How much do you charge per hour? හිතන්න ගුරුවරයෙක්ගෙන් අහනවා ඔයා සර් කීයක් ගන්නවද පැයකට උගන්වන්න. ඉතින් පැයකට කීයක් අය කරනවද කියන්න තමයි මේ ප්‍රශ්නය අහන්නේ. ඉතින් පැයකට කීයක්ද කියන්න per භාවිතා කරනවා. How much do you charge per hour? At 70 miles per hour. මෙතෙන්දි කියන්නේ වේගයක් ගැන. පැයට සැතපුම් 70ක විතර වේගයෙන් ගමන් කරනවා කියලා මේ කියන්නේ. At 70 miles per hour. Number 22. Next to. ඇයි මේ next to කියන preposition එක භාවිතා කරන්නේ? අපි දැන් බලමු. මෙතන මිනිස්සු ටිකක් ඉන්නවා, පොලිමක් තියෙනවා. ඒ වගේම යම් කිසි දෙයක් ළඟට එහෙම නැත්නම් ඊළඟට අල්ලපු කෙනා එන්න ඒ වගේ දෙයක් කියන්න අපිට පුළුවන් next to කියන preposition එක භාවිතා කරන්න. බලමු උදාහරණ. She went and sat next to him. එයා ගිහිල්ලා ඒ පිරිමි කෙනා ගාවින් වාඩි වුණා. She went and sat next to him. next to කියන්නේ එයා ගාවින් එයාගේ ඊළඟට කියලා ගන්න පුළුවන්. We were next to each other. අපි හිටියේ එකිනෙකා ළඟට. We were next to each other. Number 23. By. ඇයි මේ by කියන preposition එක භාවිතා කරන්නේ? තේරුම් කිහිපයක් ඇත්තටම ගන්න පුළුවන්. අපි බලමු එක තේරුමක් මොකක්ද කියලා.
මොනවා හරි දෙයක් හිතන්න ගෙයක් හදන එකක් වෙන්න පුළුවන් මේ රූපය අනුව යම්කිසි පුද්ගලයෙක් විසින් කළා තියෙනවා කියලා කියන්න අපිට බයි පාවිච්චි කරන්න පුළුවන්. මෙහෙම කිව්වට වාට තේරුමක් නැහැ. උදාහරණයක් එක මම පැහැදිලි කරන්නම්. It was done by my friend. ඒක හැදුවේ මගේ යාළුවෙක් විසින්. It was done by my friend. That money was given by my father. ඒ සල්ලි දුන්නේ මගේ තාත්තා විසින්. That money was given by my father. තවත් තේරුමක් තියෙනවා by කියන වචනේ. අපි බලමු ඊළඟ තේරුම මොකක්ද කියලා. හිතන්නකො ට්‍රිප් එකක් යනවා ඔයා වෑන් එකේ කොහේ හරි. ඉතින් වාහනයකින් යනවා කියලා පෙන්වන්නත් අපිට by කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. I usually travel by a taxi. මම සාමාන්‍යයෙන් වැඩට යන නැත්නම් ගමන් කරන්නේ ටැක්සියකින්. ටැක්සියකින් යනවා කියන්න තමයි by පාවිච්චි වෙන්නේ by a taxi කියලා කියන්න. I just came by bus. මං ආවේ බස් එකෙන්. මං නිකමට මම දැන් මේ බස් එකෙන් ආව විතරයි වගේ ගන්න පුළුවන්. I just came by bus. by වල තවත් තේරුමක් තියෙනවා. ඒ තේරුම මොකක්ද? ඉතාමත්ම කිට්ටුවෙන් ළඟින් තියෙනවා. හිතන්නකො ඒ වස්තු දෙක අතර වස්තුන් කියලා කියන්නේ භාණ්ඩ දෙකක් හරි. ඒ දේවල් අතර කිසිම දෙයක් නැතුව ළඟින් තියෙනවා කියලා හිතන්නකො දෙයක්. එතකොටත් අපිට by පාවිච්චි කරන්න පුළුවන්. He was by the door. එයා දොර ගාවමයි හිටියේ. He was by the door. They stood by the side of the road. එයාලා පාර අයිනෙමයි හිටගෙන හිටියේ. They stood by the side of the road. Number 26. by කියන preposition එකම තමයි දිගටම තියෙන්නේ. මොකද ඒකේ තේරුම් විශාල ප්‍රමාණයක් තියෙන නිසා බලමු මොකක්ද තවත් තේරුමක් තියෙන්නේ කියලා. අපි කියනවා නේද හත වෙනකොට හවස් වෙනකොට ඒ වගේම හෙට වෙනකොට ලබන සතිය වෙද්දි ලබන මාසෙ වෙද්දි අන්න ඒ වගේ නිශ්චිත වෙලාවක් වෙද්දි මේ වැඩේ වෙනවා කියලා කියද්දිත් අපිට පුළුවන් by කියන preposition එක පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ හිතුවේ නෑ නේද මේ by කියන preposition එක මේ වගේ තරම් භාවිතා වෙනවා ඇති කියලා. අපි බලමු උදාහරණ. By 8 o'clock he had arrived. එයා 8 වෙද්දි ඇවිල්ලා තිබ්බා. මේ 8 වෙද්දි කියලා කියන්න තමයි ඇත්තටම by පාවිච්චි වෙලා තියෙන්නේ. By 8 o'clock he had arrived. Can you finish this by 7 am? ඔයාට උදේ 7 වෙද්දි මේක ඉවර කරන්න පුළුවන්ද? Can you finish this by 7 am? Number 27. මේ preposition එකත් byම තමයි. බලමු මේ පාර මොකක්ද by වලින් අපිට ගන්න පුළුවන් තේරුම කියලා. අපි කියන්නේ 10කින් 20කින් 100කින් කියලා. ඒ කියන්නේ යම්කිසි ප්‍රමාණයකින් හරි සංඛ්‍යාවකින් හරි වෙනස් වෙනවා. 100කින් වැඩි වෙනවා 200කින් වැඩි වෙනවා. අන්න ඒ වගේ තැන්වලදීත් අපිට පුළුවන් by කියන preposition එක භාවිතා කරන්න. අපි බලමු උදාහරණයක්. Their wages were increased by 15%. එයාලගේ පඩි 15%කින් විතර වැඩි කරලා දෙව. මේ 15%කින් කියලා කියන්න තමයි මෙතෙන්දී by භාවිතා වෙන්නේ. These have sold by the thousand. මේවා දහස් ගණන් වලින් තමයි විකිණලා තියෙන්නේ. දහස් ගණන් වලින් කියන තමයි by the thousand භාවිතා වෙන්නේ. Number 28. 28 වෙනි preposition එක තමයි out කියලා කියන්නේ. බලමු out කියන preposition එක භාවිතා වෙන්නේ ඇයි කියලා. බලන්න මෙතන බොක්ස් එකක් තියෙනවා. ඊට පස්සේ බෝලයක් තියෙනවා. මේ පෙට්ටිය තිබ්බ බෝලේ එළියට දාලා තියෙන්නේ. ඉතින් යම් කිසි දෙයකින් එළිය තියනවා කියන්න අපිට පුළුවන් ඒත් out කියන preposition එක භාවිතා කරන්න. බලන්න උදාහරණ. We ran out the door. අපි දොරෙන් එළියට ගියා. මේ දොරෙන් එළියට දිව්වා කියන්න තමයි මෙතන ran out භාවිතා වෙන්නේ. We ran out the door. He looked out the window. එයා ජනේලෙන් පිටත එහෙම නැත්නම් ජනේලෙන් එළිය බැලුවා. He looked out the window. Number 29. out කියන preposition එකේ තවත් තේරුමක් අපිට මෙතෙන් ඉගෙන ගන්න පුළුවන්. කලින් තේරුමට වඩා වෙනස් තේරුමක් තමයි දැන් තියෙන්නේ.
හිතන්නකො එක්කෙනෙක් වැඩ කර ඉන්නවා මේ රූපේ තියෙන විදිහට එක්කෙනෙක් වැඩ කර ඉන්නවා. ඊට පස්සේ එයා ඒ වැඩ නවත්තලයි වැඩපලෙන් පොඩි වෙලාවකට එළියට යනවා. යම්කිසි ස්ථානයකින් එළියට යනවා. අන්න ඒ ගැන කියන්නත් අපිට out කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. වැඩ කර හිටිය තැනින් එළියට ගිහිල්ලා එතන දැන් නැහැ කියලා කියන්න. බලමු උදාහරණ. Someone called while you were out. කවුරු හරි කතා කළා ඔයා එළියට ගිය වෙලාව නැත්නම් ඔයා නැති වෙලාවේ කවුරු හරි වාට කතා කළා. Someone called while you were out. I'm out for a little while. Little while කියලා කියන්නේ පොඩි වෙලාවකට. මම පොඩි වෙලාවකට එළියට යනවා. I'm out for a little while. Number 30. In. ගොඩාක්ම ප්‍රසිද්ධ preposition එකක් තමයි in කියලා කියන්නේ. මේ preposition එකේ තේරුම් කිහිපයක් තියෙනවා. අපි බලමු එක තේරුමක්. යම්කිසි ඉඩක් අවකාශයක් ඇතුලේ තවත් දෙයක් තියෙනවා කියලා කියන්න සරලවම in භාවිතා කරන්න පුළුවන්. බලන්න මෙතන තියෙනවා box එකක්. ඒ box එක ඇතුලේ තියෙනවා බෝල ගොඩක්. ඉතින් මේ box එක ඇතුලේ මේ පෙට්ටිය ඇතුලේ තමයි මේ බෝල තියෙන්නේ. ඉතින් පෙට්ටිය ඇතුලේ මේ බෝල තියෙනවා කියන්න in භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Do you have books in the bag? ඔයාගේ බෑග් එකේ පොත් තියනවද? In the bag. මෙතන හොඳට බලන්න in the bag බෑග් එක ඇතුලේ කියලා කියන්න තමයි මේ භාවිතාව වෙන්නේ. Do you have books in the bag? He was in his car. එයාගේ කාර් එකේ තමයි හිටියේ. He was in his car. Number 31. ඊළඟ preposition එකත් inම තමයි. මේකේ තවත් තේරුමක් ඔයාලට පැහැදිලි කරන්න තමයි මම ආපහු සැරයක් in භාවිතා කළේ. බලමු මේ පාර in වලින් මොකක්ද කියන්න යන්නේ කියලා. යම්කිසි ස්ථානයක් ඇතුලේ කියලා කියන්නත් අපිට in භාවිතා කරන්න පුළුවන්. මෙතන තියෙනවා ගෙයක්. මේ ගේ ඇතුලේ ඉන්නවා කියලා කියන්න ඇත්තටම in භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. We spent a few days in a hotel. අපි දවස් කිහිපයක් hotel එකක හිටියා. hotel එකක හිටියා කියන්න තමයි in a hotel මෙතන භාවිතා වෙන්නේ. Is it located in ගම්පහ? ඒක තියෙන්නේ ගම්පහද? ගම්පහ ප්‍රදේශයේ තුලද කියන්න in භාවිතා කරන්න පුළුවන්. Is it located in ගම්පහ? Number 32. තවත් in වල තේරුමක් තමයි වාට මෙතෙන්දි පැහැදිලි කරන්න යන්නේ. in කියන වචනේ තව තේරුමක් දැන් බලමු. මෙතන බලන්න දවස් 7ක් තියෙනවා. සතියක් තුල කාලත සතියක කාලයක් තමයි මේ රූපෙන් වාට පේන්නේ. ඉතින් ලොකු කාල සීමාවක් ඇතුළේ දෙයක් ගැන කතා කරනවා නම් ඒත් අපිට in භාවිතා කරන්න පුළුවන්. He was born in April. එයා ඉපදුනේ අප්‍රේල් මාසේ. අප්‍රේල් වල කියලා අපි කියන්නේ. ඉතින් අප්‍රේල් වල කියන්න in April භාවිතා කරන්න පුළුවන්. He was born in April. We'll go in the future. අපි ඉදිරියේදී යන්නම්. ඉදිරියේදී තමයි යන්නේ. මෙතන කියනවා in the future අනාගතයේදී කියන එක. We will go in the future. They will be back in 6 months. එයාලා මාස 6කින් තමයි ආපහු වෙන්නේ. මාස 6ක කාලයක් ගැන කියන තමයි ඇත්තටම මෙතන in භාවිතා කරලා තියෙන්නේ. They will be back in 6 months. Number 33. in වල තවත් තේරුමක් අපි බලමු මෙතනින්. අපි කියන්නේ පැයක් තුල මාසයක් තුල දවසක් ඇතුළත විනාඩියක් ඇතුළත වගේ යම්කිසි නිශ්චිත කාලයක් ඇතුළත ඒක අවසන් වෙන්න කලින් නැත්නම් ඒක අවසානයේදී යමක් වෙනවා නම් අපිට in භාවිතා කරන්න පුළුවන්. මෙහෙම කිව්වට පැහැදිලි නෑ. ඔයාට මම උදාහරණයකින් තවත් පැහැදිලි කරන්නම්. Dinner will be ready in 10 minutes. රෑ කෑම විනාඩි 10ක කාලයක් හරි නැත්නම් විනාඩි 10ක් අවසන් වෙනකොට හරි ලෑස්ති වෙලා සූදානම් වෙලා තියේවි කියලා තමයි මේ කියන්නේ. Dinner will be ready in 10 minutes. රෑ කෑම විනාඩි 10න් ලෑස්ති. So I should be with you in half an hour. මම පැය භාගයකින් ඔයා ඉන්න තැනට අනිවාර්යෙන් එන්න ඕන. ඔයාත් එක්ක හමු වෙන්න එන්න ඕන. ඉතින් in half an hour පැය භාගයකින් කියන්න තමයි මෙතන in භාවිතා කරලා තියෙන්නේ. Number 34. at කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ preposition එකක්. බලමු at වල එක තේරුමක්. කිසියම් දෙයක් තියෙන එහෙම නැත්නම් සිද්ධ වෙන ස්ථානයක් ගැන කියන්නත් at පාවිච්චි කරන්න පුළුවන්. මෙතන තියෙන food city එකක්. ඉතින් food city එකේ කියලා කියන්න අපිට
at භාවිතා කරන්න පුළුවන්. මොකද විශේෂ ස්ථානයක් ගැන කතා කරන නිසා. බලමු උදාහරණ වලින්. We had dinner at this restaurant. අපි රෑ කෑම ගත්තේ මෙන්න මේ රෙස්ටෝරන්ට් එකේදී. මේ රෙස්ටෝරන්ට් එකේ කියලා කියන්නේ මේ හොටෙල් එකේ කියලා කියන්න තමයි මෙතෙන්දී at භාවිතා කරන්නේ. We had dinner at this restaurant. I met him at the shop. මට යාව කඩේදී තමයි හම්බ වුණේ. I met him at the shop. We will meet at the entrance. අපි ඇතුල් වෙන තැනදී තමයි හම්බ වෙන්නේ. නැත්නම් අපි ඇතුල් වෙන තැනදී හම්බ වෙමු. We'll meet at the entrance. entrance එකේදී අපි හම්බ වෙමු. Number 35. at කියන preposition එකේ මම කියවනේ තව තේරුම් තියෙනවා කියලා බලමු. තවත් තේරුමක්. මෙතන බලන්න වෙලාවල් හතරක් තියෙනවා. 12, 6, 3 ඒ වගේම 10. ඉතින් මේ ඕනම නිශ්චිත වෙලාවක් ගැන කියන්නත් අපිට at කියන preposition එක පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. There is a bus at 1 o'clock. එකට බස් එකක් තියෙනවා. අපි කියන්නේ එකට බස් එකක් තියෙනවා, දෙකට බස් එකක් තියෙනවා. ඉතින් මේ වගේ නිශ්චිත වෙලාවක් ගැන කියන්න අපිට at අවශ්‍ය කරනවා. There is a bus at 1 o'clock. They left at 6 p.m. එයාලා ගියේ හවස 6ට විතර. They left at 6 p.m. ඉතින් හවස 6ට විතර කියලා කියන්න at භාවිතා කරන්න පුළුවන්. They left at 6 p.m. Number 35. තවත් at වල තේරුම් තියෙනවා. ඉතින් බලමු මේ පාරම එකක්ද at වලින් කියවෙන්නේ කියලා. යම් කිසි දෙයක් අසල නැත්නම් යම් කිසි දෙයක් ළඟ කියලා කියන්නත් අපිට at භාවිතා කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ. Who's at the door? කවුද දොර ළඟ ඉන්නේ? කවුද දොර ගාව ඉන්නේ? මේ විදිහට අහන්නත් අපිට at භාවිතා කරන්න පුළුවන්. දොර ගාව කියලා කියන්න. Who's at the door? කවුද දොර ගාව ඉන්නේ? He's at the gate. එයා ඉන්නේ ගේට්ටුව අසල. එයා ඉන්නේ ගේට්ටුව ළඟ. He's at the gate. Number 37. මෙතනත් අපිට at කියන preposition එකේ තවත් තේරුමක් ඉගෙන ගන්න පුළුවන්. මම වෙන් කළාම දක්වන්නේ එක එක preposition වල තේරුම් විවිධාකාරයි. විවිධ අවස්ථාවල විවිධ විදිහට තමයි මේවා අපිට කතා කරන්න අවශ්‍ය වෙන. ඒ නිසා තමයි මම වෙන් කළාම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. බලමු මේ පාර මොකක්ද තේරුම කියලා. යම් කිසි දෙයක් දිහාවට ඒ දෙසට අපි ගමන් කරනවා නම් ඒත් at භාවිතා කරන්න පුළුවන්. They are looking at us. එයාලා ඒ දිහා බලාගෙන ඉන්නේ. ඒ දිහාවට බලාගෙන ඉන්නේ. ඒ දිහා කියලා කියන්න at භාවිතා වෙනවා. They are looking at it. එයාලා ඒ දිහා බලන් ඉන්නේ. Don't throw stones at the window. ජනේලෙ දිහාට ගල් ගහන්න නම් එපා. Don't throw stones at the window. She smiled at me. එයා මට හිනා වුණා. Smiled at me. එයා ඇත්තටම මට හිනා වුණා. Number 38. After. After කියන preposition එකත් ඔයා ගොඩාක් තැන්වල අහලා ඇති. බලමු මොකක්ද මේකේ තේරුම සහ භාවිතයන් කියලා. යමක් තවත් දෙයකට පස්සේ සිද්ධ වෙනවා නම් හිතන්න එක සිද්ධියක් වෙලා ඊට පස්සේ සිද්ධියක් වෙනවා නම් තව එකකට පස්සේ සිද්ධ වෙනවා නම් අපිට after කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. We started it again after breakfast. අපි උදේ කෑම කෑවට පස්සේ ආපහු ඒක කරන්න පටන් ගත්තා. ඇයි මෙතන after භාවිතා වෙලා තියෙන්නේ? උදේ කෑම කෑවට පස්සේ කියලා පෙන්වන්න අපිට after අවශ්‍ය කරනවා. We started it again. අපි ඒක ආපහු සැරයක් පටන් ගත්තේ after breakfast. What do we have after the interval? interval එකෙන් පස්සේ මොනවද අපිට කරන්න තියෙන්නේ? interval එකෙන් පස්සේ කියලා කියන්න තමයි after the interval භාවිතා වෙන්නේ. මෙතන after භාවිතා කරලා තියෙන්නේ. number 39. 39 එකත් afterම තමයි. තවත් තේරුමක් තියෙනවා after වල. අපි දැන් බලමු. හිතන්නකො යම්කිසි වෙලාවකට පස්සේ තවත් දෙයක් සිද්ධ වෙනවනේ. යම්කිසි කාලයකට පස්සේ තවත් දෙයක් සිද්ධ වෙනවා නම් ඒත් අපිට පුළුවන් after භාවිතා කරන්න. It will be held after next week. ඒක ලබන සතියෙන් පස්සේ ඒක නැත්තම් ආපහු තිය ඒ උත්සවය වෙන්න පුළුවන්. ලබන සතියෙන් පස්සේ ඒක ආපහු
පවත්වා. ඉතින් ලබන සතියෙන් පස්සේ කියන්න මෙතන after භාවිතා කරලා තියෙනවා. It will be held after next week. What will happen after tomorrow? හෙටින් පස්සේ මොකක් වෙයිද? හෙටින් පස්සේ මොකද වෙන්නේ? What will happen after tomorrow? Number 40. On. ඇයි on කියන preposition එක භාවිතා කරන්න. ඉතින් මේකේ තේරුම් කිහිපයක් තියෙනවා. අපි වෙන වෙනම සාකච්ඡා කරමු. ඇයි මේ preposition එක භාවිතා වෙන්නේ කියලා. මුලින්ම යම්කිසි මතු පිටක් මත හිතන්නකො මේසයක් උඩ දෙයක් තියෙනවා කියලා. අන්න ඒ වගේ මතු පිටක් උඩ දෙයක් තියෙනවා නම් අපිට සරලවම on කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. He is sitting on the sofa. එයා සෝෆා එකේ ඉඳගෙන ඉන්නේ. සෝෆා එක උඩ ඉඳගෙන ඉන්නේ. He is sitting on the sofa. Don't spilt water on the table. අනේ මේසෙ උඩ වතුර එහෙම හලන්න එපා. මේසෙ උඩ කියන්න තමයි මෙතන on the table කියලා කියන්නේ. Don't spilt water on the table. I got on my bike and left. got on කියලා මෙතන කියන්නේ බයික් එක උඩ නැග කියන එක. මම බයික් එක උඩ නැගලා එවලෙම මං පිටත් වුණා. නැත්නම් බයික් එකට ගොඩ වෙලා මං පිටත් වුණා. I got on my bike and left. ඉතින් බයික් එකක් නිසා තමයි මෙතන on භාවිතා වෙන්නේ. Number 41. ඉතින් මේකත් onම තමයි මං කිව්වා තේරුම් කිහිපයක් තියෙනවා කියලා. බලමු ඊළඟ තේරුම මොකක්ද කියලා. යම්කිසි විශේෂ දවසක් ගැන කියනකොටත් අපිට පුළුවන් on කියන preposition එක භාවිතා කරන. විශේෂයෙන් හිතන්නකෝ ඔයාගේ birthday ගැන කතා කරනවා කියලා. අන්න ඒ වගේ දවසක් ගැන කතා කරන්න අපිට on භාවිතා කරන්න පුළුවන්. She travelled to Japan on Monday. විශේෂ දවසක් නේ. එයා ජපානයට ගිය දවස. එයා සඳුදා ජපානයට ගියා. She travelled to Japan on Monday. I was born on Christmas Day. මම ඉපදුනේ නත්තල් දවසක. ඉතින් නත්තල් දවස් තමයි ඇත්තටම මම ඉපදුනේ. I was born on Christmas Day. ඉතින් මෙතන විශේෂ දවසක් නිසා තමයි on භාවිතා කරන්නේ. What are you doing on Friday? ඔයා සිකුරාදට ඇත්තටම මොකද කරන්නේ? What are you doing on Friday? Number 42. On. අපි බලමු on වල තවත් තේරුමක්. යම්කිසි දිනයක් ගැන කියන්නත් ඇත්තටම on පාවිච්චි කරනවා. හිතන්නකො මාසික දිනයක් ගැන කියනකොට අපිට on පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. It's going to be held on 2nd of May. ඒක පවත්වන්න සූදානම් කරලා තියෙන. එහෙම නැත්නම් ඒක පවත්වන්න යන්නේ මැයි 2. ඉතින් මේ මැයි 2 කියන්න අපිට on භාවිතා කරන්න පුළුවන්. It's going to be held on 2nd of May. The meeting was held on 1st of April. රැස්වීම තිබ්බේ අප්‍රියල් 1 වෙනිදා. The meeting was held on 1st of April. Number 43. on වල තව තේරුම් තියෙනවා. බලමු දැන් මොකක්ද on වලින් අපිට ඉගෙන ගන්න තියෙන තේරුම කියලා. ගමන් කරන විදිය, විශේෂයෙන්ම වාහනයක ගමන් කරන විදියක් ගැන කතා කරනකොටත් අපිට on භාවිතා කරලා කියන්න පුළුවන්. බලමු උදාහරණ. I love traveling on trains. මං කෝච්චියෙන් ගමන් කරන්න මාරම කැමතියි. කෝච්චියෙන් කියලා කියන්න තමයි on trains භාවිතා වෙන්නේ. It would be quicker to get there on foot. පයින් ගියා නම් මීට වඩා ඉක්මනට යන්න තිබ්බා. It would be quicker to get there on foot. She is coming on the 5:30 bus. එයා එන්නේ 5:30ට තියෙන බස් එකේ. 5:30ට තියෙන බස් එකේ කියලා කියන තමයි මෙතන on භාවිතා කරලා තියෙන්නේ. She is coming on the 5:30 bus. Number 44. From. From කියන preposition එක භාවිතා කරන්න. ඇයි මේකත් ගොඩාක් තැන්වල භාවිතා වෙන preposition එකක්. අපි බලමු උදාහරණත් එක්ක මේකේ තේරුම්. යම්කිසි ස්ථානයක ඉඳලා එනවා කියලා කියන්නත් සරලවම අපිට from භාවිතා කරන්න පුළුවන්. හිතන්නකො නුවර ඉඳන් එනවා වගේ කියන්න අපිට from භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Are you from? සරලවම අහන්න පුළුවන්. ඔයා කොහේ ඉඳලාද? ඒ කියන්නේ ඔයා එන්නේ කොහේ ඉඳලාද කියන එක මේ අහන්නේ. Are you from? He is coming from Colombo. එයා එන්නේ කොළඹ ඉඳලා. කොළඹ ඉඳලා එනවා කියන තමයි from භාවිතා කරන්නේ. Number 45.
from වල තවත් තේරුම් තියෙනවා. අපි බලමු මොනවද ඒ තේරුම් කියලා. යම් කිසි විශේෂිත වෙලාවක ඉඳලා දෙයක් පැවැත්වෙනවා නම් කලින් අපි කිව්ව විශේෂ ස්ථානයක ඉඳලානේ. දැන් අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ විශේෂිත වෙලාවක ඉඳලා යම් කිසි වෙලාවක ඉඳලා පැවැත්වෙනවා කියලා හිතන්නකො. මේ වෙලාව ඉඳලා මේ වෙලාව දක්වා. ඉතින් ඒ වෙලාවේ සිට කියලා කියන්න අපිට from භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. From 1922 till 1925, she lived in Colombo. එයා 1922 ඉඳලා 1925 වෙනකන් කොළඹ තමයි ජීවත් වුනේ. ඉතින් මෙතනයි from භාවිතා වෙන්නේ 1922 සිට කියලා කියන්න තමයි from භාවිතා කරලා තියෙන්නේ. That shop is open from 6 am. ඒ කඩේ 6 ඉඳලා තමයි ඇරලා තියෙන්නේ. That shop is open from 6 am. Number 46. From වල තව තේරුම් තියෙනවා. තේරුම් කිහිපයක් තියෙනවා කියලා ඔයාට ඇත්තටම තේරෙනවනේ. ඉතින් බලමු ඊළඟට අපි from භාවිතා කරන්නේ ඇයි කියලා. යම් කිසි දෙයක් හැදිලා තියෙන ද්‍රව්‍ය පෙන්වන්න. මෙන්න මේ වෑන් තමයි මේක හැදිලා තියෙන්නේ. යකඩ වලින් තමයි මේක හැදිලා තියෙන්නේ. ලී වලින් තමයි හැදිලා තියෙන්නේ. අන්න ඒ වගේ දෙයක් ගැන කියන්නත් අපිට from භාවිතා කරන්න පුළුවන්. This desk is made from pine. මේ pine කියලා කියන්නේ pine ගස් වලට. මේ desk එක හදලා තියෙන්නේ pine leaven. This desk is made from pine. This cake is made from sugar and egg. මේ cake එක හදලා තියෙන්නේ සීනි බිත්තරයි වලින්. This cake is made from sugar and eggs. Number 47. Around. Around කියන preposition එකත් නිතරම භාවිතා වෙනවා. බලමු මේ around කියන preposition එකේ තේරුම් කිහිපයක් මේකෙත් තියෙනවා. බලමු පළවෙනි තේරුම මොකක්ද කියලා. යම්කිසි ස්ථානයක් වටේට හරි ඒ අවට යම්කිසි දෙයක් තියෙනවා නම් ඒ තියෙන දේවල් ගැන කතා කරන්න අපිට around භාවිතා කරන්න පුළුවන්. උදාහරණය බලන්න. We placed them around the table. අපි ඒවා මේසේ වටේට තිබ්බා. හිතන්නකෝ මේසේ වටේට පිඟන් තියනවා කියලා. ඉතින් මේසේ වටේට පිඟන් තිබ්බා කියන්න around the table භාවිතා කරන්න පුළුවන්. There's a wall around the house. ගේ වටේට තාප්පයක් තියනවා. ගේ වටේටනේ තියෙන්නේ. ඒ නිසා around the house කියන්න පුළුවන්. There's a wall around the house. Number 48. Around වල තව තේරුමක් ඊළඟට සාකච්ඡා කරමු. මොකද්ද බලමු. around වලින් කියන්න පුළුවන් තවත් භාවිතයක්. ආසන්න වශයෙන් වෙලාවක් කියන්නත් අපිට around භාවිතා කරන්න පුළුවන්. 5ට විතර 6ට විතර මේ වගේ ආසන්න වශයෙන් වෙලාවක් කියන්නත් ඇත්තටම around භාවිතා කරන්න පුළුවන්. He will reach here around 7 pm. එයා 7ට විතර තමයි ඇත්තටම මෙහෙට එන්නේ. නැත්නම් 7ට විතර එයා මෙහෙට එයි. around 7 pm කියන්නේ එක he will reach here around 7 pm. May he finish it around 3 pm. එයා හවස 3ට විතර එක ඉවර කරයිද මේ ප්‍රශ්නයක් අහන්නේ around 3 pm. May he finish it around 3 pm. Around 4 o'clock. 4ට විතර මොකක් හරි වැඩක් ගැන අහුවට පස්සේ අපි ඒක 4ට විතර කරමු කියන්නේ around 4 o'clock. Number 49. Before. Before කියන preposition එක ඇයි භාවිතා කරන්නේ? ඔයා දන්නවත් ඇති. හැබැයි අපි උදාහරණ වලින් මේක ටිකක් ගැඹුරට ඉගෙන ගන්න ඕනේ. බලමු තේරුම මොකක්ද කියලා මුලින්ම. යම් කිසි විශේෂිත වෙලාවකට දිනයකට දවසකට කලින් යමක් සිද්ධ වෙනවා නම් අපිට පුළුවන් before කියන preposition එක භාවිතා කරන්න. Cousin rarely comes before 2 or 3 pm. කසුන් සාමාන්‍යයෙන් 2ට හරි 3ට හරි එන්නේ ඊටාම කලාතුරකින්. නිතරම එන්නේ නැහැ. ඊටාම කලාතුරකින් තමයි 2ට හරි 3ට හරි කලින් එන්නේ. කසුන් rarely comes before 2 or 3 pm. What will happen before next week? ලබන සතියට කලින් ඇත්තටම මොකක්ද වෙන්නේ? අපි අහන්නේ මොනවා වෙයිද කියලා. What will happen before next week? Number 50. Before කියන වචනයම තමයි ආපහු තියෙන්නේ. තවත් තේරුම් අපිට ගන්න පුළුවන්. මොකක්ද බලමු අපිට ඊළඟට ගන්න පුළුවන් තේරුම.
යම්කිසි ස්ථානයකට පෙර නැත්නම් යම්කිසි ස්ථානයකට කලින් තවත් දෙයක් තියෙනවා කියලා කියන්නත් අපිට before භාවිතා කරන්න පුළුවන්. හිතන්න මේ කඩේට කලින් බැංකුවක් තියෙනවා. අන්න ඒ වගේ තැනකදී අපිට before භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. You will come across a shop before my house. ඔයාට මගේ ගෙදරට එන්න කලින් කඩයක් හම්බ වෙයි. ගෙදරට එන්න කලින් කියන්න තමයි before my house මෙතෙන්දී භාවිතා කරන්නේ. There's a bank before the pharmacy. ෆාමසියට කලින් බැංකුවක් තියෙනවා. ඉතින් ෆාමසියට කලින් කියන්න තමයි there's a bank before the pharmacy කියලා මෙතන කියන්නේ. Number 51 across. අපි බලමු මේ preposition එක කොහොමද භාවිතා කරන්නේ කියලා. යම් කිසි දෙයක් හරහා ගමන් කරනවා නම් හිතන්නකො පාරක් කරහා යනවා. අන්න ඒ වගේ දෙයකදී පුළුවන් අපිට across කියන preposition එක භාවිතා කරන්න. බලමු උදාහරණ. They built a bridge across the river. ඊටාම හොඳ උදාහරණයක්. එයාලා ගඟ හරහා පාලමක් හැදුවා. එතකොට මේ across කියලා කියන්නේ ගඟ හරහා කියන්න අපිට across භාවිතා කරන්න පුළුවන්. They built a bridge across the river. She walked across the road. එයා පාර හරහා පැනලා ගියා. ඉතින් එතකොටත් අපිට across භාවිතා කරන්න පුළුවන්. She walked across the road. He simply swam across the river. එයා පහසුවෙන්ම ලේසියෙන්ම ගඟ හරහා පීනලා ගියා. මෙතෙන්දිත් ගඟ හරහා පීනලා ගියා කියන්න across භාවිතා කරනවා. Number 52 following. following කියන preposition එක කොහොමද භාවිතා කරන්න කියලා අපි දැන් බලමු. කිසියම් සිදුවීමකින් පස්සේ තව සිද්ධියක් වෙනවා නම් අපිට following කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Following the lunch there will be a dance. දවල් කෑමෙන් පස්සේ තන මොකද උත්සවයක වෙන්න පුළුවන්. දවල් කෑමෙන් පස්සේ එතකොට following the lunch භාවිතා කරන්න පුළුවන්. මේක කියන්න there will be a dance. දවල් කෑමෙන් පස්සේ නැටුමක් තියෙයි. Following the game there will be the ceremony. තරගයෙන් පස්සේ උත්සවයක් තියෙනවා. මේ තරගයෙන් පස්සේ කියලා කියන තමයි following the game මෙතෙන්දී භාවිතා වෙන්නේ. Number 53 during. during කියනත් ඔයාලා ගොඩාක් දුරට අහලා තියෙන භාවිතා කරන preposition එකක්. අපි බලමු මේක හරියටම කොහොමද භාවිතා කරන්න කියලා. during භාවිතා වෙන්නේ යම් කිසි කාල පරාසයක් අතල තුන. මෙන්න මේ කාල පරාසයේදී මේ කාලය තුල මේ වැඩේ වුණා කියලා කියන්න අපිට during පාවිච්චි කරනවා. බලමු උදාහරණ වලින්. They worked during the night. එයාලා මුළු රෑ පුරාවටම වැඩ කරලා තියෙනවා. They worked during the night. I can visit him during the vacation. මට නිමාඩු කාලෙදි එයාව බලන්න යන්න පුළුවන්. ඉතින් නිමාඩු කාලෙදි කියලා කියන්න තමයි ඇත්තට මෙතන during භාවිතා කරලා තියෙන්නේ. I can visit him during the vacation. Number 54 above. above කියන preposition එකයි භාවිතා කරන්න කියලා අපි දැන් පොඩ්ඩක් හොයලා බලමු. යම් කිසි සීමාවකට ඉහළින් හිතන්නකො මේසයට උඩින් වහලට උඩින් වලාකුළු වලට ඉහළින් ඒ වගේ කඳු වලට ඉහළින් ඕන දෙයක් කියන්න අපිට මේ above කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. දැන් අපි බලමු උදාහරණ. There's a mirror above the sink. sink එකට ඉහළින් mirror එකක් එහෙම නැත්නම් කණ්ණාඩියක් තියෙනවා. There's a mirror above the sink. Her name is above mine on the list. ටිකක් වෙනස් වාක්‍යයක්. එයාගේ නම මගේ නමට වඩා උඩින් තමයි list එකේ තියෙන්නේ. ඒක නිසා above mine. Her name is above mine on the list කියලා අපිට කියන්න පුළුවන්. Number 55 against. against කියලා කියන්නේ මොකක්ද? ඔයාලා නිතරම අහලත් ඇති. අපි බලමු. යම් දෙයකට එරෙහි වෙනවා නම් විරුද්ධ වෙනවා නම් අපිට පුළුවන් against කියන preposition එක දාලා කතා කරන්න. අපි බලමු උදාහරණ. She spoke against the decision. එයා ඒ තීරණයට විරුද්ධව කතා කළා. හිතන්න කවුරු හරි කට්ටියක් ගත්ත තීරණයකට විරුද්ධව තමයි එයා කතා කරලා තියෙන්නේ. against the decision කියලා කියන්නේ තීරණයට විරුද්ධව කියන එක. She spoke against the decision. But I'm against it. ඒත් මං ඒකට විරුද්ධයි. But I'm against it. ඒකට මං විරුද්ධ කෙනෙක්. Number 56 alongside. alongside
ටිකක් ඔයා අහලා නැති ප්‍රපොසිෂන් එකක් වෙන්න ඕනේ. බලමු මේකේ තේරුමත් එක කොහොමද භාවිතා කරන්න කියලා. යම් කිසි කෙනෙක් එහෙම නැත්නම් දෙයක් සමග තව දෙයක් හෝ කෙනෙක් ඉන්නවා නම් අපිට පුළුවන් alongside කියන preposition එක භාවිතා කරන්න. මීට වඩා වාට පැහැදිලි කරගන්න පුළුවන් උදාහරණ බැලුවොත්. I refuse to work alongside them. මං එයාලා එක්ක වැඩ කරන්න එච්චර කැමති වුණේ නෑ. වැඩ කරන එක මේ refused කරලා ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඉතින් alongside them කියලා කියන්නේ එයාලත් එක්ක වැඩ කරන එක කියන එක මෙතෙන්දි කියලා තියෙනවා. Take this pill alongside existing medicine. මොකක්ද මේකෙන් කියන්නේ? මේ පෙත්ත මේ කරල ගන්න. Take this pill කියලා කියන්නේ මේ පෙත්ත ගන්න. ඔයාගේ අනිත් බේතුත් එක්ක කියන්න තමයි මෙතන alongside existing medicine කියලා මෙතන කියන්නේ පවතින මේ දැන් බොන බේතුත් එක්ක මේක ගන්න. Number 57 among. ඇයි among භාවිතා කරන්නේ? දේවල් ගොඩක් තියෙනවා. ඒ දේවල් ගොඩක් අතර තමයි අපි මේ කතා කරන දේ තියෙන්නේ. අන්න ඒ වගේ තැනකදී අපි among පාවිච්චි කරනවා. I saw you among the crowd. මං ඔයාව සෙනග අස්සේ දැක්කා ඇත්තටම. I saw you among the crowd. මං ඔයාව සෙනග අස්සේ දැක්කා. Can you find it among them? ඔයාට ඒව අතරින් ඒක හොයාගන්න පුළුවන්. හිතන්නකෝ භාණ්ඩ ගොඩක් තියෙනවා. හිතන්නකෝ බෑග් ගොඩක් තියෙනවා කියලා. බෑග් ගොඩ අතරින් ඔයාට ඔයාගේ බෑග් එක හොයාගන්න පුළුවන්. ඉතින් මේ ගොඩ අතරින් කියන්න තමයි among them මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. Can you find it among them? Number 58 apart from. ඊටාම වැදගත් preposition එකක් apart from කියන preposition එක අපි බලමු දැන්. දේවල් කිහිපයක් තියෙනවා. ඒ කිහිපයකින් අපි මේ කතා කරන දේ හැරෙන්නට මේක හැරුණකොට කියලා කියන්නේ අන්න ඒ වගේ කතා කරද්දී අපිට මේ apart from කියන preposition එක භාවිතා කරන්න සිද්ධ වෙනවා. අපි උදාහරණත් එක්කම බලමු. I finished apart from the last question. මම අන්තිම ප්‍රශ්නේ ඇරුණාම අනිත් සේරම කළා ඉවර කළා. I finished apart from the last question. Apart from the ending, it's a really good film. හොඳ ෆිල්ම් එකක්. හැබැයි අවසානය හැරෙන්නට කියන්නේ අවසානය ටිකක් අවුල් අවසානයක් ඇති. අවසානය නැතුව ගත්තොත් එහෙම ඒක සුපිරිම ෆිල්ම් එකක්. Apart from the ending කියන්නේ අන්න ඒක අවසානය නැතුව ගත්තොත් it's a really good film. අවසානය නැත්තම් ඒක නියම ෆිල්ම් එකක්. Number 59 behind. behind කියලා කියන්නේ මොකක්ද? ඔයා මේක අහලත් ඇති. අපි බලමු behind වල තේරුම සහ භාවිතයන් ගැන. යම් කිසි දෙයකට පිටිපස්සෙන් තියනවා නම් අපිට පුළුවන් behind කියන preposition එක භාවිතා කරන්න. හිතන්න කාර් එක පිටිපස්සේ, ගේ පිටිපස්සේ, මේසෙ පිටිපස්සේ. ඉතින් ඕනම දෙයක් පිටිපස්සේ කියලා කියන්න අපිට පුළුවන් behind කියන preposition එක භාවිතා කරන්න. I'm behind you. මං ඔයා පිටිපස්සේ ඉන්නේ. I'm behind you. මං ඔයා පිටිපස්සේ. It's behind the house. ඒක ගේ පිටිපස්සේ තියෙන්නේ. It's behind the house. ඉතින් behind the house කියන්නේ මෙතෙන්දී ගේ පිටිපස්සේ තියනවා කියන එක. I hung it behind the door. hung කියලා කියන්නේ එල්ලුවා කියන එකනේ. hang කියන verb එකේ past verb එක තමයි hung. I hung it behind the door. මං ඒක දොර පිටිපස්සේ එල්ලුවා. Number 60 below. below කියන preposition එකත් ඔයා ගොඩක් දුරට අහලා ඇති. මොකක්ද මේකේ තේරුම සහ භාවිතය? යම් කිසි සීමාවකට පහලින්, ඒ කියන්නේ මේසෙට පහලින්, වහලෙට පහලින්, එක එක දේවල් වලට පහලින් තියනවා කියලා කියන්න අපිට below කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. It's below the title. ඒක මාතෘකාවට පහලින් තියෙන. හිතන්නකෝ මොකක් හරි වාක්‍යයක් හරි වෙන්න පුළුවන්. පොතක මාතෘකාවට පහලින් තමයි තියෙන්නේ. It's below the title. They are given below. ඒවා පහලින් දීලා තියෙන. හිතන්නකෝ උත්තර ටිකක් වෙන්න පුළුවන්, මොකක් හරි දේවල් වෙන්න පුළුවන්. ඒවා පහලින් දීලා තියෙන්නේ. They are given below. Number 61 beside. මොකක්ද beside කියන්නේ? ඇයි අපි මේක භාවිතා කරන්න ඕනේ? අපි දැන් බලමු. යමකට පසෙකින් තියනවා නම්, ඒ කියන්නේ පැත්තකින් තියනවා නම්, එකත් එක්කම වගේ තියනවා නම් අපිට පුළුවන් beside කියන වචනය preposition එක භාවිතා කරලා කතා කරන්න. බලමු උදාහරණ කිහිපයක්. Come and sit here beside me. යාළුවෙක්ට කතා කරනවා
ඇවිල්ලා මගේ ගාවින් චුට්ටක් වාඩි වෙන්නකෝ. එතකොට කියන්න පුළුවන් sit here beside me. මෙතන මගේ පැත්තකින් වාඩි වෙන්න. Come and sit here beside me. It's built right beside the river. ඒක හරියටම ගඟ ගාව තමයි ඉදි කරලා තියෙන ගංගාව තමයි හරියටම හැදුවේ. ඉතින් මෙතන වැදගත්ම දේ තමයි beside the river කියන වාක්‍ය රටාව. It's built right beside the river. ඒක හරියටම ගංගාව තමයි තියෙන්නේ. Number 62 between. අපි බලමු මේ between කියන වචනයට තේරුම් කිහිපයක් තියෙනවා. ඉතින් එක තේරුමක් මොකක්ද කියලා ඔයා ගොඩක් මේක අහලත් ඇති භාවිතා කරන අවස්ථාවලදීත් අපිට ගොඩක් භාවිතා කරන්න හම්බ වෙන preposition එකක් තමයි මේ between කියලා කියන්නේ. යම්කිසි ස්ථාන හෝ එහෙම නැත්නම් ස්ථාන දෙකක් හරි දේවල් දෙකක් හරි අතර තියෙනවා කියලා කියන්නත් අපිට between පාවිච්චි කරන්න පුළුවන්. It's between the table and the TV. ඒක තියෙන්නේ TV එකයි මේසෙයි අතර. හිතන්න මොකක්ද තව පුටුවක් හරි වෙන්න පුළුවන්. ඉතින් තියෙන්නේ table එකයි TV එකයි අතර. ඉතින් මේක කියන්න තමයි අපි between භාවිතා වෙන්නේ. It's between the table and the TV. There's a shop between the hospital and the school. Hospital එකයි school එකයි අතර කඩයක් තියෙනවා. There's a shop between the hospital and the school. Number 63 ආපහු අපිට තියෙන්නේ between තමයි. මොකද තවත් තේරුමක් අපිට සාකච්ඡා කරන්න පුළුවන්. ඒ preposition එකේම බලමු ඒ තේරුම මොකක්ද කියලා. යම් වෙලාවන් හෝ ඒ කියන්නේ යම්කිසි කාල පරිච්ඡේද වෙලාවන් දෙකක් හරි අවස්ථාවන් දෙකක් අතර දෙයක් ගැන අපිට කතා කරනවා නම් ඒත් අපිට between දාලා කතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්ම. Come between 12 and 1. 12ත් එකත් අතර එන්න. හිතන්න කවුරු හරි එන්න වෙලාවක් අහනවා. ඔයා මේ වෙලාව ගැන කියද්දි මෙහෙම කියන්න පුළුවන් මේ වෙලාව අතරතුරේ එන්න කියලා. Come between 12 and 1. 12ත් එකත් අතර එන්න. It'll be held between 8 and 9 am. ඒක උදේ 8ත් 9ත් අතර තමයි පැවැත්වෙන්නේ. ඒ වෙලාවට පවත්වයි කියලා මේ කියන්නේ. It'll be held between 8 and 9. Number 64 beyond. Beyond කියන වචනයත් ඉතාම වැදගත්. අපි බලමු තේරුම් කිහිපයක් තියෙන්න පුළුවන්. එක තේරුමක් මොකක්ද කියලා. කිසියම් දෙයකට එහා පැත්තේ තවත් දෙයක් තියෙනවා නම් මොකක් හරි ළඟ එහා පැත්තේ තවත් දෙයක් තියෙනවා නම් අපිට ඒත් පුළුවන් beyond කියන වචනය භාවිතා කරන්න. බලමු උදාහරණ වලින්. There's a small shop beyond the river. ගඟෙන් එහා පැත්තේ පොඩි කඩයක් තියෙනවා. There's a small shop beyond the river. ගඟෙන් එහා පැත්තේ පොඩි කඩයක් තියෙනවා. We could see a house beyond woods. මෙතන මේ woods කියලා කියන්නේ කැලෑවට පොඩි කැලෑවකට තමයි woods කියලා කියන්නේ. ඉතින් අපිට කැලෙන් එහා පැත්තේ පොඩි ගෙයක් පේනවා. We could see a house beyond woods. Number 65 වෙලා තියෙන්නේ beyond තමයි. beyond වල තවත් තේරුමක් අපිට සාකච්ඡා කරන්න පුළුවන්. බලමු මොකක්ද කියලා. යම්කිසි නිශ්චිත සීමාවකින් එහා සීමාවෙන් ඉවතර සීමාවෙන් ඔබට කියලා කියන්නේ. ඉතින් එහෙම දෙයක් ගැන කතා කරනකොටත් අපිට පුළුවන් beyond භාවිතා කරලා කියන්න. බලමු උදාහරණ වලින්ම. Fewer people live beyond the age of 100. මිනිස්සු කීප දෙනෙක් විතරයි අවුරුදු 100ට එහා ආයුෂත් එක්ක නැත්නම් අවුරුදු 100ට වැඩි ජීවත් වෙන මිනිස්සු ඉන්නේ කිහිප දෙනෙක්. ඒ නිසා තමයි මේ beyond the age of 100 කියලා කියන්නේ 100ට එහා කියන එක. You can't work beyond the end of this month. ඔයාට මේ මාසෙන් පස්සේ වැඩ කරන්න බෑ. කියන්නේ මේ මාසෙන් පසුවට කියලා කියන්න විශේෂයෙන් මෙතන beyond භාවිතා කරලා තියෙනවා. You can't work beyond the end of this month. Number 66 beneath. ඔයාට අහලා නැති preposition එකක් නේද මේක. beneath කියන preposition එක කොහොමද භාවිතා කරන්න කියලා අපි දැන් බලමු. beneath කියන preposition එක භාවිතා කරන්නේ යම් කිසි දෙයකට යටින් තියෙනවා කියලා. හිතන්නකො පාලම යටින් තමයි ගඟ තියෙන්නේ. අන්න ඒ වගේ තැනකදී අපිට පුළුවන් beneath කියන preposition එක භාවිතා කරලා කතා කරන්න. බලමු උදාහරණ වලින්ම. He hid the letter beneath the file. එයා ෆයිල් එක යට තමයි ලියුම හැංගුවේ. ෆයිල් එක යට කියන්න තමයි මෙතන beneath the file කියලා අපි කියන්නේ. A cat was beneath the table. පූසෙක් මේසේ යටට වෙලා ඉන්නවා. A cat was beneath the table.
Number 67 in front of. In front of කියලා කියන්නේ මොකක්ද? අපි බලමු ඉක්මනින්ම. ඉදිරිපස තියෙන දෙයක් ගැන කතා කරන්න අපිට අවශ්‍යම වෙනවා in front of කියන preposition එක. ගේ ඉස්සරහා තියෙනවා, කඩයක් ඉස්සරහා තියෙනවා, මේ වගේ දෙයක් ගැන කතා කරන්න අපිට in front of අවශ්‍ය වෙනවා. බලමු උදාහරණ. What's in front of the house? මොකක්ද ගේ ඉස්සරහා තියෙන්නේ? වාහනයක්ද මොකක්ද මේ තියෙන්නේ? ඉතින් in front of the house කියලා කියන්නේ ගේ ඉස්සරහා තියනවා කියන එකනේ. He stopped the car in front of the gate. එයා ගේට්ටුව ඉස්සරහා තමයි වාහනේ එහෙම නැත්නම් කාර් එක නැවැත්තුවේ. එයා කාර් එක ගේට්ටුව ඉස්සරහා නැවැත්තුවා. He stopped the car in front of the gate. Number 68 inside. Inside කියන්නේ මොකද්ද? Inside කියන්නේ මොකද්ද කියලා අපි දැන් බලමු. යම් කිසි දෙයක් ඇතුලේ, හිතන්නකෝ ගියක් ඇතුලේ, පෙට්ටියක් ඇතුලේ, මේ වගේ ඇතුලක් ගැන කතා කරනකොට ඇතුල් පැත්ත ගැන කතා කරන විශේෂයෙන්ම inside අපි පාවිච්චි කරනවා. බලමු උදාහරණ. What's inside the box? මොකක්ද පෙට්ටිය ඇතුලේ තියෙන්නේ? නැත්නම් පෙට්ටියේ මොකක්ද තියෙන්නේ? What's inside the box? No one was inside the building. කවුරුත් බිල්ඩිම ඇතුලේ ඉඳලා නැහැ, හිටියේ නැහැ. එතකොට මේ බිල්ඩිම ඇතුළ කියන්න තමයි මෙතන inside the building භාවිතා කරන්නේ. Number 69 near. අපි බලමු near කියන preposition එකේ තේරුම සහ භාවිතා කරන්නේ ඇයි කියලා. ළඟපාත තියෙන දෙයක් ගැන, මේ අවට ඊටාම ආසන්නයේ තියෙන දෙයක් ගැන කියන්න අපිට පුළුවන් near කියන preposition එක භාවිතා කරන්න. අපි දැන් බලමු උදාහරණ. It's near the shop. ඒක කඩේ කිට්ටුවෙන් තියෙන්නේ, කඩේ ළඟ තමයි ඇත්තටම තියෙන්නේ. It's near the shop. කඩේ ගාව තියෙන්නේ කියන්න තමයි near භාවිතා කරන්නේ. It's near the shop. We live near the school. අපි ඉස්කෝලේ කිට්ටුවෙන්මයි ඉන්නේ, ජීවත් වෙන්නේ කියලා ගන්න පුළුවන්. We live near the school. අපි ඉස්කෝලේ ගාව කිට්ටුවෙන්ම තමයි ජීවත් වෙන්නේ. Number 70 off. Off කියන preposition එකේ තේරුම් කිහිපයක් තියෙනවා. අපි බලමු එකින් එක මොනවද ඒ තේරුම් කියලා. එක තේරුමක් තමයි යම් දෙයක් තව කෙනෙක්ට අයිතිවාසිකමක් ගැන කතා කරන්නත් අපිට off කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. මෙහෙම කිව්වට වාට ඔළුවට දාගන්න අමාරු උදාහරණ වලින්ම ඉගෙන ගමු. That is of my friend. ඒක මගේ යාළුවෙක්ට අයිති දෙයක්. නැත්නම් ඒක මගේ යාළුවෙක්ගේ. That is of my friend. Put it into the small pocket of the bag. ඒක බෑග් එකේ පොඩිම සාක්කුවට දාන්න. බෑග් එකේ පොඩිම සාක්කුව ගැන කියද්දි තමයි මෙතන of භාවිතා කරලා තියෙන්නේ. Number 71 of වල තව භාවිතයක් තියෙනවා. තව භාවිතා කිහිපයක් තියෙන්න පුළුවන්. බලමු මොනවද ඒ කියලා. යම් කිසි දෙයකින් නිශ්චිත ප්‍රමාණයක් කියන්නේ මේකෙන් මෙච්චරක් සීනි කිලෝ එකක්, ඒ වගේ යම් කිසි ප්‍රමාණයකින් තව කොටසක් ගැන කතා කරන, නිශ්චිත කොටසක් ගැන කතා කරන්නත් අපිට of භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ කිහිපයක්. A kilo of sugar. සීනි කිලෝ එකක්. A kilo of sugar. Most of them. එයාලා හුඟ දෙනෙක්. එයාලගෙන් හුඟ දෙනෙක් කියලා ගන්න පුළුවන්. කියන්නේ ගොඩක් ඉන්නවා. එයාලගෙන් බහුතර පිරිසක්. Most of them. 100 grams of flour. පිටි ග්‍රෑම් 100ක් ගැන කතා කරද්දිත් of අවශ්‍ය වෙනවා. 100 grams of flour. Both of us. අපි දෙන්නම ගැන කතා කරද්දිත් අපිට of ඕනේ. Both of us. අපි දෙන්නම. Number 72 of ඉවර වෙන්නේ නැහැ. තවත් භාවිතා තියෙනවා. මොනවද අපිට of භාවිතා කරලා තව දුරටත් කියන්න පුළුවන් දේවල් කියලා දැන් බලමු. මාසයක නිශ්චිත දිනයක් ගැන කියන්නත් අපිට of භාවිතා වෙනවා. දැන් වාට තේරෙනවනේ ඊටාම සියුම් කාරණාවලදීත් මේ preposition භාවිතා වෙනවා කියලා. අපි බලමු උදාහරණත් එක්කම. The 11th of March. මාර්තු 11 වෙනිදා. කියන්නේ දිනයක් ගැන කියන්නේ මාර්තු මාස 11 වෙනිදා ගැන කියන්න අපිට of ඕනේ. The 11th of March. The first of the month. මාසේ පළවෙනිදා. The first of the month. Number 73 opposite. opposite කියන්නේ මොකක්ද? අපි සාකච්ඡා කරමු තේරුම් සහ උදාහරණ. යම් කිසි දෙයකට ප්‍රතිවිරුද්ධ පැත්තේ තියනවා කියලා කියන්නත් අපිට opposite භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණත් එක්කම. They sat opposite
each other. එයාලා එකිනෙකාට මුහුණලා තමයි වාඩි වුණේ. හිතන්නකො විරුද්ධව ඉඳගත්තට පස්සේ මුහුණට මුහුණ පේනවා. ඉතින් ඒවයි කතාවක් මේ කියන්නේ. They sat opposite each other. It's located opposite the building. ඒක බිල්ඩිමට විරුද්ධ පැත්තේ තමයි විරුද්ධව තමයි පිහිටලා තියෙන්නේ. ඒක තියෙන්නේ. It's located opposite the building. Number 74 round. මොකක්ද මේ round කියන වචනයත් එක්ක අපිට භාවිතා කරන්න පුළුවන් වාක්‍ය රටාසා තේරුම් අපි බලමු. round කියන්නේ හරිම සරලව යමක් වටා ගමන් කරනවා නම් යමක් වටා තියනවා නම් අපිට round භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. The moon goes round the earth. හඳ පෘථුවිය වටේට තමයි ගමන් කරන්නේ. පෘථුවිය වටේ යනවා කියලා කියන්න තමයි round the earth කියලා කියන්නේ. Number 75 through. ඇයි මේ through කියන preposition එක භාවිතා කරන්න කියලා දැන් අපි බලමු. එක කෙලවරක ඉඳන් අනික් කෙලවර දක්වා ගමන් කරනවා නම් through භාවිතා කරන්න පුළුවන්. යම් කිසි දෙයක් අතරින් හිතනකො ජනේලය අතරින් බලනවා, උමග අතරින් යනවා, අන්න ඒ වගේ දේවල් කියද්දි තමයි මෙතන through භාවිතා කරන්නේ. අපි බලමු උදාහරණ. They walked through the woods. woods කියලා කියන්නේ කැලෑවට ඔයගොල්ලෝ දන්නවා. එයාලා කැලේ අතරින් ඇවිදගෙන ගියා. They walked through the woods. We drove through the tunnel. tunnel කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා උමගට. අපි උමග හරහා වාහනේ පදවගෙන ගියා. උමග හරහා ගියා කියන තමයි මෙතන through the tunnel භාවිතා වෙලා තියෙන්නේ. We drove through the tunnel. Number 76 through. through වල තව තේරුමක් තමයි මෙතනින් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු මොකක්ද ඊළඟ තේරුම කියලා. කෙනෙක් හරි එහෙම නැත්නම් දෙයකින් හරි මොනවා හරි යමක් සිද්ධ වෙනවා නම් පුද්ගලයෙක් මාර්ගයෙන් හරි නැත්නම් මොකක් හරි දෙයක් මාර්ගයෙන් හරි මොකක් හරි සිද්ධ වෙනවා නම් අපිට පුළුවන් through කියන preposition එක භාවිතා කරන්න. බලමු උදාහරණ වලින්ම. I got my car through my brother. මම මගේ කාර් එක ගත්තේ මගේ මල්ලි හරහා. හිතන්නකෝ යාට සල්ලි දීලා යාට කියලා තමයි කාර් එක අරන් තියන්නේ. ඉතින් මල්ලි හරහා එයාගෙන් මේ වැඩේ කරගත්තා කියලා කියන්න through පාවිච්චි කරන්න පුළුවන්. I got my car through my brother. ඒක නිසා තමයි through දාලා තියෙන්නේ මෙතෙන්ට. We sold the bike through an advertisement. අපි ඇඩ් එකක් දාලා තමයි අපේ බයික් එක වික්කේ. නැත්නම් අපි බයික් එක වික්කා ඇඩ් එකක් දාලා. ඉතින් මේ ඇඩ් එකක් මාර්ගෙන් ඒක හරහා කියන්න තමයි මෙතෙන්දී through භාවිතා වෙන්නේ. We sold the bike through an advertisement. Number 77 throughout. throughout කියන්නේ මොකක්ද? කලින් අපි කතා කළා through ගැන. throughout වල මොකක්ද තියෙන වෙනස? අපි මුලින්ම ඒක පොඩ්ඩක් බලලා ඉමු. සම්පූර්ණ කාලය අතරතුරේම කියලා කියන්නේ. හිතන්නකො මුළු කාලය තුලම. හිතන්නකො පාසලේ හිටියනම් පාසල් කාලය තුලම. අන්න ඒ වගේ වෙලාවක් තුල කියන්න අපිට throughout කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. I saw this news throughout the day. මන් මුළු දවස පුරාම මේ නිවුස් එක මේ ප්‍රවෘත්තිය දැක්කා. ඉතින් ටීවී එකේ හරි මුළු දවස මේ නිවුස් එක ගැන කියනවා නම් දකින්නවනේ. I saw this news throughout the day. දිනේ පුරාම දවස පුරාම දැක්ක නිසා තමයි throughout the day කියලා අපිට කියන්න පුළුවන් වෙන්නේ. He worked well throughout his 30 years. හිතන්නකො මිනිස්සෙක් අවුරුදු 30ක් විතර වැඩ කරනවා. එයා එයාගේ අවුරුදු 30 පුරාවටම ඊටාම හොඳින් වැඩ කළා තියෙනවා. මෙතෙන්දිත් අපිට throughout කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. He worked well throughout his 30 years. අවුරුදු 30 පුරාවටම කියන්න තමයි throughout භාවිතා කරලා තියෙන්නේ. Number 78 මෙතන තියෙන්නේ throughoutම තමයි. අපි බලමු ඊළඟ තේරුම මොකක්ද කියලා. throughout වල තවත් තේරුමක් තමයි හැම තැනම නැත්තම් හැම කොටසක් පාහේම දෙයක් තියෙනවා නම් ඒ හැම කොටසක්ම සම්බන්ධ කරලා දෙයක් කතා කරන්න ඕන නම් අපිට ඒත් throughout භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Grass grows throughout the world. grass කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා තනකොළ වලට. තනකොළ සාමාන්‍යයෙන් ලෝකේ හැම තැනම හැම කොටසකම හැම රටකම වගේ වැවෙනවා. ඉතින් එතකොට අපිට throughout භාවිතා කරන්න පුළුවන්. grass grows throughout the world. People throughout the country are out of work.
මුළු රටේම මිනිස්සු වැඩ නැහැ. හිතන්නකො කොරෝනා කාලේ මොකක් හරි කොවිඩ් සිටුේෂන් එක කියලා. ඉතින් ඒ වගේ කාලෙකදී ගන්න පුළුවන් මුළු රටේම ඉන්න මිනිස්සු කියලා තමයි මෙතන people throughout the country කියලා කියන්නේ are out of work. රටේම ඉන්න මිනිස්සුන්ට රස්සා නැහැ. ඒගොල්ලෝ වැඩ නැහැ කියලා ගන්නත් පුළුවන්. number 79 to to කියන preposition එකත් තේරුම් කිහිපයකින් සමන්විතයි. ඔයගොල්ලෝ දන්නවා ඇති. to ඔයගොල්ලෝ ගොඩක් අහලත් තියෙනවා. අපි බලමු to කියන preposition එකේ තියෙන මූලිකම තේරුම මොකක්ද කියලා. යම් කිසි දෙයක් ගමන් කරන හරිය නැත්නම් ඒ සිදුවන පැත්ත පෙන්වන දිශාව ගැන අදහසක් ගන්නත් අපිට පුළුවන් to පාවිච්චි කරන්නට. බලමු උදාහරණ වලින්ම. We went to the town. හරිම සරල උදාහරණයක්. අපි ටවුමට ගියා. මෙතන ටයන්න කියවෙනවා. අපි ටවුමට ගියා කියන්න මෙතනදී to භාවිතා වෙනවා. තේරුම එන්නේ මේ විදිහට. We went to the town. අපි ටවුමට ගියා. I'm going to his house. මම එයාලගේ ගෙදරට තමයි යන්නේ. I'm going to his house. මං එයාලගේ ගෙදර යනවා. number 80. මෙතන තියෙන්නේ ටූම තමයි. බලමු මේ පාර අපිට ටූ වල ගන්න පුළුවන් තේරුම මොකක්ද කියලා. කිසියම් ක්‍රියාපදයකට කියන්නේ verb එකට කලිනුත් අපිට ටූ පාවිච්චි කරන්න වෙන අවස්ථා තියෙනවා. බලමු උදාහරණ වලින් වාට නැත්තම් මේක තේරුම් ගන්න අමාරු වෙනවා. බලමු verb එකට කලින් කොහොමද ටූ දාන්නේ කියලා. She agreed to help. එයා එකඟ වුණා උදව් කරන්න. agree කියලා කියන්නේ agreed කියලා කියන්නේ එකඟ වුණා කියන එක. මේ උදව් කරන්න help කියන්නේ verb එකක් නෙවෙයි. verb එකට කලින් මෙතන to දාලා තියෙනවා. she agreed to help. එයා උදව් කරන්න කැමති වුණා, පොරොන්දු වුණා, එකඟ වුණා. I'll have to tell him. tell කියන්නේ ඔයගොල්ලෝ දන්නවා verb එකක්. ඉතින් tell වලට කලින් මෙතන to දාලා තියෙනවා. I'll have to tell him. මට එයාට කියන්න සිද්ධ වෙනවා. I'll have to tell him. I need to eat. මට කන්න ඕනේ. ඉතින් බලන්න මෙතන eat කියන්නේ verb එකක් නේ. ඉතින් eat වලට කලින් to දාලා තියෙනවා. I need to eat. මට කන්න ඕනේ. number 81. 81 වල තියෙන toම තමයි. බලමු තවත් මොනවද තියෙන තේරුම් කියලා මේ to කියන preposition එකෙන්. කිසියම් විශේෂිත අවස්ථාවක්, කිසියම් විශේෂිත වෙලාවක් එනකන් අපිට දෙයක් ගැන කතා කරන්න ඕන නම් ඒත් අපිට to දාලා කතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. It's only 2 weeks to your birthday. ඔයාගේ උපන්දිනයට තියෙන්නේ සති දෙකයි. නිශ්චිත කාලයක්නේ උපන්දිනයේ දවසට සති දෙකයි තව තියෙන. ඉතින් එතෙන්දිත් අපිට to පාවිච්චි කරන්න පුළුවන්. It's only 2 weeks to your birthday. We are open from 2 to 6 pm. අපි 2 ඉඳන් 6 වෙනකන් open එක කියන්නේ ඇරලා තියෙන කඩයක් වෙන්න පුළුවන්. We are open from 2 to 6 pm. number 82. අලුත් preposition එකක් මේක towards. towards කියන්නේ ඇයි? මොනවද මේකේ භාවිත? අපි දැන් බලමු. යම් දෙයක් හෝ කෙනෙක්ගේ පැත්තට දිශාවට ඒ පැත්තට ඒ දෙසට ගමන් කරනවා නම් හරි ඒ පැත්තට දෙයක් යනවා නම් හරි අපිට towards පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. She walked towards him. එයා ඔහු දෙසට ඇවිදගෙන ගියා. ඒ කෙල්ල ඔහු දෙසට ඇවිදගෙන ගියා. She walked towards him. He ran towards the shop. එයා කඩේ පැත්තට දුවගෙන ගියා. කඩේ දෙසට කඩේ පැත්තට කියන්න තමයි towards the shop කියලා කියන්නේ. She kept glancing towards the phone. එයා ෆෝන් එක පැත්තම තමයි දිගටම බලාගෙන හිටියේ. She kept glancing towards the phone. number 83. under. ඇයි මේ under කියන preposition එක භාවිතා වෙන්නේ අපි දැන් බලමු. මොනවා හරි දෙයක් යට පහළ තියනවා කියලා කියන්න under පාවිච්චි වෙනවා. ගහක් යට, මේස යට, අන්න ඒ වගේ දෙයක් ගැන කියන්න under භාවිතා වෙනවා. බලමු උදාහරණත් එක්කම. He hid under the bed. එයා ඇඳ යට හැංගුණා. ඇඳ යට කියලා කියන්න තමයි ඇත්තටම under the bed කියලා කියන්නේ. He hid under the bed. They stood under the tree. එයාලා ගහ යට හිටගත්තා. ඉතින් ගහ යට හිටගත්තා කියන්න තමයි under the tree කියලා මෙතන under භාවිතා කරලා තියෙන්නේ. number 84. under වල තව තේරුමක් තේරුම් කිහිපයක් තියෙනවා. මේකත් ඊටාම වැදගත් තේරුමක්. බලමු ඒ භාවිතය කොහොමද වෙන්නේ කියලා. කිසියම් ගණනකට වඩා අඩු. හිතන්නකො මිල ගානකට හරි සංඛ්‍යාවකට වඩා අඩුවෙන් තියනවා කියලා පෙන්වන්නත් අපිට under පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්ම. all items cost under 1000.
ඔක්කොටම වියදම් උනේ රුපියල් හරි මෙතන රුපියල් කියලා දාලා නැහැ 18 අඩුවෙන් හැම දෙයකටම වියදම් උනේ 18 අඩුවෙන්. කියන්නේ ඔක්කොම බඩු ටික ගන්න 18 අඩුවෙන් තමයි වියදම් උනේ. ඉතින් 18 අඩුවෙන් කියන්න මෙතන under පාවිච්චි කරනවා. The price is still under a dollar. තාමත් ගාන ඩොලර් එකට වඩා අඩුයි. ඉතින් ඩොලර් එකට වඩා අඩුයි කියන තමයි මෙතන under පාවිච්චි කරලා තියෙන්නේ. Number 85 underneath. ඇයි මේ underneath කියන preposition එක භාවිතා කරන්නේ බලමු දැන්. මොනවා හරි දෙයක් යට එහෙම නැත්නම් පල්ලෙහා අපි විශේෂයෙන්ම අස්සේ කියලා කියනත් මේක භාවිතා කරනවා. යට පහළ ඒක අස්සේ තියෙනවා නම් අපිට underneath කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. The tunnel goes right underneath the city. උමග හරියටම නගර යටින් තමයි ගමන් කරන්නේ. ඉතින් නගර යටින් කියන තමයි මෙතන underneath the city කියලා කියන්නේ. They found it underneath the car. එයාලා ඒක කාර් එකට යටින් තිබිලා තමයි හොයාගත්තේ. කාර් එකට යටින් කියන්න තමයි underneath the car මෙතන භාවිතා කරලා තියෙන්නේ. Number 86 within. within කියන preposition එක භාවිතා කරන්නේ ඇයි කියලා දැන් අපි හොයලා බලමු. යම් නිශ්චිත කාල සීමාවක් තුල ඒ කාල සීමාව ඉක්මවා යන්නේ නැතුව මෙන්න මේ කාල පරාසය ඇතුලේ මේ වැඩේ කරනවා නම් අන්නේ ගැන කියන්න within පාවිච්චි කරනවා. බලමු උදාහරණ වලින්. Can you come within a week? ඔයාට සතියක් ඇතුළත හරියටම සතියක් ඇතුළත වාට එන්න පුළුවන්. ඉතින් සතියක් ඇතුළත කියන්න තමයි within a week මෙතන භාවිතා කරලා තියෙන්නේ. Can you come within a week? ඔයාට සතියක් ඇතුළත එන්න පුළුවන්ද? We happen to finish it within 6 months. අපිට ඒක මාස 6ක් ඇතුළත ඉවර කරන්න සිද්ධ වෙනවා. within 6 months කියලා කියන්නේ ඒක මාස 6ක් ඇතුළත කියන තමයි within භාවිතා වෙන්නේ. number 87 තවත් තේරුමක් තියෙනවා within වල. බලමු මොකක්ද ඒ තේරුම කියලා. යම් කිසි ප්‍රදේශයක් ඇතුළත ඒ ප්‍රදේශය ඉක්මවා යන්නේ නැතුව දෙයක් ගැන කතා කරනවා නම් ඒත් අපිට within කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. most people live within 20 miles of the coast. හුඟක් මිනිස්සු වෙරළට සතපුම් 20ක් පමණ ඇතුලෙන් තමයි සාමාන්‍යයෙන් ජීවත් වෙන්නේ. ඉතින් coast කියන්නේ වෙරළටනේ. ඉතින් මේ සතපුම් 20ක් පමණ ඇතුලේ හරිය කියන්න තමයි මෙතන within 20 miles of the coast කියලා කියන්නේ. number 88 without. ඇයි මේ without කියන preposition එක භාවිතා කරන්නේ? ඇයි මේක වැදගත් වෙන්නේ කියලා දැන් අපි බලමු. තේරුම් කිහිපයක් තියෙනවා මේ preposition එකටත්. කිසියම් දෙයක් නැතුව දෙයක් කරනවා නම් ඒත් අපිට without කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණත් එක්කම. I left without my umbrella. මම ගියේ මගේ කුඩේ නැතුව. ඉතින් කුඩේ අරගෙන යන්න නැතුව ගියා කියන තමයි මෙතන without my umbrella කියලා කියන්නේ. I left without my umbrella. You look nice without makeup. ඔයා මේකප් නැතුව නම් මාරම ලස්සනයි. ඉතින් මේකප් එක නැතුව කියලා කියන්න තමයි without makeup භාවිතා කරන්නේ. You look nice without makeup. He came out without a shirt. එයා එලියට ආවේ came out කියලා කියන එලියට එනවනේ. එයා එලියට ආවේ shirt එකක් නැතුව. without a shirt කියලා කියන්නේ shirt එකක් නැතුව කියන එක. number 89 එතනත් තියෙන withoutම තමයි. බලමු without වල තියෙන තව තේරුමක් මොකක්ද කියලා. කිසියම් පුද්ගලයෙක් නැතුව එහෙම නැත්නම් ඒ පුද්ගලයෙක්ගේ උදව්වක් නැතුව කවුරු හරි දෙයක් කරනවා නම් එතකොටත් අපිට without කියන preposition එක භාවිතා කරලා කතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. I can do it without you. මට ඒක ඔයා නැතුව නම් කරන්න බෑ. ඔයා ඕනෙම තමයි. ඉතින් ඒ වගේ තැනකදීත් අපිට without පාවිච්චි කරන්න පුළුවන්. ඔයා නැතුව කරන්න බෑ කියලා. I can do it without you. මට ඒක ඔයා නැතුව කරන්න බෑ. Do start without me. මන් නැතුව පුළුවන් නම් පටන් ගන්න. පුළුවන් නම් කියලා එතන කියන්නේ නැහැ. අතර මන් නැතුව පටන් ගන්න කියලා මේ කියන්නේ. Do start without me. මං ගන්නෙ නැතුව මං ඉන්නේ නැතුව ඔයා පටන් ගන්න. number 90 along. along කියන preposition එකත් අපි බලමු කොහොමද භාවිතා වෙන්නේ කියලා. යම් කිසි දෙයක් දිගේ ගමන් කරන විශේෂයෙන්ම පාරක් දිගේ යනවා නම් අපිට පුළුවන් along කියන preposition එක භාවිතා කරන්න. බලමු උදාහරණ වලින්. We walked along the beach.
අපි බීච් එක දිගේ ඇවිදගෙන ගියා. බීච් එක දිගේ ගියා කියන තමයි along the beach පාවිච්චි වෙන්නේ. We walked along the beach. There are vehicles along the road. පාර දිගටම වාහන තියෙනවා. පාර දිගේ වාහන තියෙනවා. There are vehicles along the road. Number 91. Past. පාස්ට් කියන්නේ ඇත්තටම ප්‍රෙපොසිෂන් එකක් විදිහටත් ගන්න පුළුවන් වචනයක්. බලමු මේකේ තේරුම් සහ මේක භාවිතා කරන්නේ කොහොමද කියලා. යම් නිශ්චිත ස්ථානයකට එහා, ඒ කියන්නේ හිතන්නකෝ ඒ ස්ථානය පහු කරලා යනවා කියලා. අපි කියන්නේ පාස්ට් කරගෙන යනවා කියලා. අන්න ඒ වගේ තැනකදීත් මේ ප්‍රෙපොසිෂන් එක භාවිතා කරන්න පුළුවන්. ඔයාලා දන්නවා මම මේ කියන්නේ මොකක්ද කියලා. අපි බලමු උදාහරණ වලින්. I live on Station Road just past the post office. මං ඉන්නේ හරියටම ස්ටේෂන් එක පාරේ. ඒකයි කියන්නේ මේ I live on Station Road කියලා. just past the post office. මේ උත්තරයක් දෙන කාට හරි කියනවා මෙහෙම කරන්න කියලා. හරියටම post office එක පහු වෙච්ච ගමන්. ඉතින් post office එක පහු වෙලා කියන්න තමයි මෙතන past භාවිතා කරන්නේ. just past the post office. She walked right past me. එයා මාව පහු කරගෙන ගියා. මාව පහු කරගෙන ගියා කියන්න තමයි මෙතන right past me භාවිතා කරන්නේ. Number 92. amid. amid කියලා කියන්නේ මොකක්ද? ටිකක් වෙනස් ප්‍රෙපොසිෂන් එකක් අහලා නැතුව සමහර විට අපි බලමු මොකද්ද තේරුම කියලා. දේවල් කිහිපයක් අතර දෙයක් තියෙනවා කියලා කියන්න තමයි ඇත්තටම amid පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ among පාවිච්චි කරපු විදිහටම තමයි amid පාවිච්චි කරන්නේ. බලමු උදාහරණ. The city is located amid few hills. ඒ නගරේ පිහිටලා තියෙන්නේ කඳු කිහිපයක් අතර. ඉතින් කඳු කිහිපයක් මැද කියලා ගන්න පුළුවන්. amid few hills කියලා කියන්නේ අන්න ඒක. We built the tent amid trees. අපි කැම්ප් එක හැදුවේ මේ ටෙන්ට් එක ගැහුවේ ගස් අතර. ඒක නිසා තමයි amid trees කියලා කියන්නේ. We built the tent amid trees. Number 93. astride. astride කියන්නේ මොකක්ද? මේකත් ප්‍රෙපොසිෂන් එකක්ම තමයි. ඔයා වැඩි අහලා නැතුව ඇති. අපි බලමු මේකේ තේරුම සහ උදාහරණ. මෙන්න මේ ඡායාරූපය හොඳට බලන්නකො. අස්සෙක් උඩ ඉඳගෙන ඉන්න කාන්තාවක් තමයි ඔයාට මේකේ පේන්නේ. ඉතින් මේ astride කියන වචනේ තේරුමත් මේකට සම්බන්ධයි. යම් දෙයක්, ඒ කියන්නේ මොකක් හරි දෙයක දෙපැත්තට කකුල් දෙක තියන් ඉන්න විදිහට ඉන්නවා නම් අපිට පුළුවන් astride කියලා කියන්න. බලමු උදාහරණ වලින්. He sat astride a horse. එයා අස්සය උඩින් ඉඳගත්තා. He sat astride a horse. She sat astride her new motorbike. බයික් එකකින් ගන්න වෙන්නේ ඒ විදිහටනේ. එයා එයාගේ අලුත් බයික් එකෙන් වාඩි වුණා ඉඳගත්තා. She sat astride her new motorbike. Number 94. minus. මොකක්ද minus කියලා කියන්නේ? අපි බලමු තේරුම සහ උදාහරණ. යම් කිසි සංඛ්‍යාවකින්, කියන්නේ එක ගානකින් තවත් ගානක් අඩු වෙනවා. හිතන්නකෝ 5න් 2ක් අඩු කරනවා, 10න් 5ක් අඩු කරනවා. මේ අඩු කරනවට තමයි minus කියලා කියන්නේ. බලමු උදාහරණ. What is 57 minus 39? මේ වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. 57න් 39ක් අඩු කළාම කීයද? ඒක නිසා තමයි මේ minus කියන ප්‍රොපොසිෂන් එක අඩු කරනවා කියලා පෙන්වන්න භාවිතා කරන්නේ. 5 minus 1 is 4. 5න් එකක් අඩු කළාම 4යි. ඉතින් මේ විදිහට කියන්න පුළුවන් 5න් එකක් අඩු කළාම 4යි කියලා minus භාවිතා කරලා 5 minus 1 is 4. Number 95. amongst. amongst කියන්නේ මොකක්ද? among වලටම සමාන වචනයක් තමයි. බලමු තේරුම. යම් කිසි දේවල් ගොඩක් අතර තියෙන දෙයක් ගැන කතා කරන්න among වගේම amongst කියන මේ preposition එකත් අපිට භාවිතා කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ කිහිපයක්. I found the letter amongst his papers. මං යාගේ පේපර් ගොඩ අස්සේ තිබිලා මට ලියුමක් හම්බුණා. නැත්නම් ලියුම හම්බ වුණා. ඉතින් මේ පේපර් ගොඩ අස්සේ කියලා කියන තමයි amongst භාවිතා කරලා තියෙන්නේ. I found the letter amongst his papers. He sat amongst children. එයා ළමයි අතරේ වාඩි වුණා. ළමයි ගොඩක් ඉන්නවා. ඒ අතරේ හිතන්නකො ගුරුවරයෙක් එන්න පුළුවන් වාඩි වුණා. He sat amongst children. Number 96. according to. according to කියන preposition එකයි භාවිතා කරන්නේ. අපි බලමු. යම් කිසි දෙයකට හරි යම් කිසි කෙනෙක්ට අනුව, මට අනුව, එයාට අනුව, වාර්තාවලට අනුව, අන්න ඒ වගේ දේවල් වලට අනුව දෙයක් ගැන කතා කරනවා නම් අපිට පුළුවන් according to කියන preposition එක භාවිතා කරන්න. බලමු උදාහරණ.
According to records, you owe 2000 rupees. වාර්තාවලට අනුව ඔයා රුපියල් 2000ක් ණයයි. ඉතින් වාර්තාවලට අනුව කියන්න තමයි මෙතෙන්දී according to records කියලා කියන්නේ. According to me, he is a lazy man. අපි එක එක අයව හඳුන්වනවනේ එක එක මට අනුව මෙයා හොඳ කෙනෙක් මට අනුව මෙයා නරක කෙනෙක් කියලා. ඉතින් මට අනුව නම් එයා කම්මැලියෙක්. මට අනුව කියන්න තමයි according to me භාවිතා වෙන්නේ. According to me, he is a lazy man. Number 97. as කියන preposition එක භාවිතා වෙන්නේ ඇයි? ටිකක් විශේෂ preposition එකක් අකුරු දෙකයි මේකට තියෙන්නේ. බලමු මේකේ තේරුම සහ උදාහරණ. යම්කිසි දෙයකට හරි යම්කිසි කෙනෙකුට අනුව දෙයක් සිද්ධ වෙනවා නම් මෙයා මෙහෙම කෙනෙක් මෙයාට අනුව මෙහෙමයි අන්න එහෙම කියන්න එයා මෙහෙම කෙනෙක් විදිහට වැඩ කළා අන්න ඒ දෙයක් කියන්න අපිට as භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. I meant it as a joke. මං කිව්වේ එක ජෝක් එකක් විදිහට අපි කියන්නේ මගේ විහිළුවටයි කිව්වේ කියලා as a joke විහිළුවක් විදිහට කියන්න තමයි මේ as භාවිතා වෙන්නේ. I meant it as a joke. මං ඒ කිව්වේ ජෝක් එකක් විදිහට. It could be used as evidence. ඒක evidence එකක්. evidence එකක් කියලා කියන්නේ සාක්ෂියක්නේ. ඒක සාක්ෂියක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් අපිට. It could be used as evidence. She works as a teacher. As a teacher මේ ගොඩාක් ප්‍රසිද්ධ වාක්‍ය රටාවක්. එයා ගුරුවරයෙක් විදිහට වැඩ කරනවා. ගුරුවරයෙක් ලෙස විදිහට වැඩ කරනවා කියන තමයි as a teacher භාවිතා වෙන්නේ. She works as a teacher. Number 98. like කියන preposition එක ඇයි භාවිතා කරන්නේ කියලා අපි දැන් බලමු. යම් දෙයක් වගේ මෙයා මේ වගේ මේක අරක වගේ කියලා කියන්න තමයි like භාවිතා කරන්නේ. කැමති කියලා කියන්න එහෙම නෙමෙයි. හොඳට මතක තියාගන්න මේක preposition එකක්. බලමු උදාහරණ. He looks like his brother. එයාගේ මල්ලි වගේමනේ අපිට පේන්නේ. එයාගේ මල්ලි වගේමයි. He looks like his brother. I've got a shirt just like that. මට ඒ වගේම කමිසයක් තියෙනවා. මටත් ඒ විදිහම කමිසයක් තියෙනවා. I've got a shirt just like that. Number 99. unlike. මොකක්ද මේ unlike කියන වචනේ තේරුම? කලින් කතා කළා අපි like ගැන. මොකක්ද ඇත්තටම unlike කියන්නේ? කලින් කතා කළා වගේම like වල අනිත් පැත්ත. ඒ කියන්නේ යම් කිසි දෙයක් නෙමෙයි. එයා වගේ නෙමෙයි. ඒක වගේ නෙමෙයි කියන්න තමයි unlike භාවිතා කරන්නේ. like කියන වචනේ විරුද්ධ වචන තමයි unlike කියන්නේ. බලමු උදාහරණ වලින්ම. He is just unlike his father. එයාගේ තාත්තා වගේ නම් නෙමෙයි. මේ like නෙමෙයි unlike නේ. He is just unlike his father. එයාගේ තාත්තා වගේ නම් නෙමෙයි. Unlike you, I'm not a great dancer. ඔයා වගේ මං හොඳ නැට්ටුවෙක් නෙමෙයි. මට හොඳට නටන්න නම් බෑ ඔයා වගේ. Unlike you, I'm not a great dancer. 100. අවසාන preposition එක since. ඇයි අපි since භාවිතා කරන්න කියලා ඉක්මනටම බලමු. අතීතදී යම්කිසි නිශ්චිත වේලාවක ඉඳන් මේ වෙලාව වෙනකන් නැත්නම් අතීතෙම වෙලාවල් දෙකක් අතරතුර දෙයක් ගැන කතා කරනවා නම් ඒ වෙලාවේ සිට මේක වුණා කියලා අපිට පුළුවන් since භාවිතා කරන්න. උදාහරණකින් තවත් මම ඔයාට මේක කියලා දෙන්නම්. He hasn't won a game since last year. එයා ගිය අවුරුද්දේ නම් එක තරඟයක්වත් දිනලා නැහැ. අන්තිමට ගිය අවුරුද්දේ තමයි දිනලා තියෙන්නේ. ගිය අවුරුද්දේ ඉඳලා කියලා කියන්න තමයි since භාවිතා වෙන්නේ. since last year ගිය අවුරුද්දේ ඉඳලා එක තරඟයක්වත් එයා දිනලා නැහැ. He hasn't eaten since morning. සමහර උදේ ඉඳන් කාලා නැහැ කියලා අපි කියන්නේ. එයා උදේ ඉඳලා කාලා නැහැ. since morning කියලා කියන්නේ උදේ කාලේ ඉඳන් කියන එක. He hasn't eaten since morning. Hello friends, මෙතනින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. මේ වීඩියෝ එක ඉතාම විශේෂ වීඩියෝවක්. මේක අනිවාර්යයෙන්ම ආපහු සැරයක් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක පහළ තියෙන share button එක click කරලා share කරන්නත් අමතක කරන්න එපා. මොකද ඔයාලට තනි වීඩියෝ එකකින් preposition 100ක් ඉගෙන ගන්න අවස්ථාවක් තියෙනවා මේ වීඩියෝ එක ඔයා හොඳින් ආපහු බැලුවොත්. ඒ වගේම ඔයා කැමති නම් අපේ පාඨමාලාවට එකතු වෙන්නත් පුළුවන්. මෙන්න මේ නම්බර් එකට පහළ මම දාලා තියෙනවා. ඒ නම්බර්ස් වලට කෝල් කරලා ඔයාට පුළුවන් එකතු වෙන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපේ වීඩියෝස් බලන්න දිගටම එකතු වෙන්න. එහෙනම් next වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.